දෙන්න පුළුවන්ද කියලා. මොකක් හරි ලින්ක් එක ලින්ක් වෙන ප්‍රශ්නයක් ඇති නැත්නම් ඔක්කොම සම්බන්ධයි. संयुक्त श्रीलंका वर्तमान इतिहास संबंध श्रीलंका वामांसिक व्यापारे इतिहास पिलिबंधव हरी बैली में साकच्चाव खटियत अपि एहि पलवेनी पियवर लेस मनतम पलवेनी कालसीमा वलेस तोरगत्त 1930 गणन वल लंकावे वामे व्यापारे आरंभ वीमे अवधिये सिट सामान्येन सलकेन लंकावे वामे व्यापारे पावादीम लेस සැලකෙන 1964 දක්වා කාල සීමාව තමයි අපි අද සාකච්ඡාවට ගන්න. ඒ සාකච්ඡාව මෙහෙවීමට අපි අද ආරාධනය කරා නීල් විජේතිලක සහෝදරයාට. මොකද අද ඉන්න සහෝදරු අතරින් මේ සහෝදරයා තමයි මේ දීර්ඝ කාලය පිළිබඳව සාකච්ඡාවක් ओगे अद्यकी मुद संबंध करगेन करान्न पुलुवां वायसक इन्न सावदरे कैटी थी एनिसा ए सावदरेया लंकावे प्रदान वुर्तिय समितियक प्रदान लेकंवरेया इलंगवा सबस्र गणनावे जनमसे हटगनांगवल मैदसीट लंकावे वमे व्यापारे समंगितावा आसान्नम अनान्यवु सावदरे एनिसा आराधना करना सावदरे आट තමංගේ සාකච්ඡාව ආරම්භ කරනවා සාමාන්‍යයෙන් අපි මිනිත්තු 45ක් පැයක් අතර කාලයක් තමයි කතාවට මිඩංගු කරන්නේ 45 සිට පැයක් දක්වා යන්න පුළුවන් ඊළඟට අපි සාකච්ඡාව පටන් ගන්නවා නීල් සහෝදරයා සාකච්ඡාව කරන අතරේ මම ඉල්ලා සිටිනවා අනිත් සහෝදරු තමංගේ මයික්‍රෝෆෝන් එක මියුට් කරන්න නැත්නම් වෙන්නේ ඔය අහල පහල ශබ්ද म्यूट कर तमंगे माइक्रोफोन मे करपत्ट लंकावे व्यापारी अद्यकोट සාමාන්‍යයෙන් මාක්ස්වාදී හැඩයෙන් තියෙන බමක් ගැන තමයි අපි කතා කරන්නේ මේක 1930 ගණන් වල තමයි ලංකාවේ ආරම්භ වුනේ ඇත්තට මේ වමේ ව්‍යාපාරය ගැන සාකච්ඡාව අපිට ඉතාම වැදගත් වෙන්නේ කරුණු ගණනාවන් නිසා දැන් අද වමේ ව්‍යාපාරය රට ඇතුලේ ඉතාම දුර්වල තත්යක තියෙනවා. වම දරුණු දේශපාලන පිරිහීමකට ලක් වුණා කියන සාකච්ඡාවක් සමාජය තුළ තියෙනවා. ඒ වගේම වමේ අනාගතය සම්බන්ධයෙන් ජනතාව අතරේ ලොකු විශ්වාසයක් නැහැ. නමුත් මේ වගේ තත්ත්වයක් මේ වගේ දවන්ත වාමාංශික ව්‍යාපාරයකට අත්ුනේ ඇයි කියන ප්‍රශ්නේ අපි සාකච්ඡා කිරීම අවශ්‍යයි. වමේ ව්‍යාපාරයක් ගොඩනැගීම කියන කාරණාව ඓතිහාසික වශයෙන් අපිට අත්හැරලා දාන්න පුළුවන් කාරණාවක් නෙමෙයි. එතකොට මේ වමේ ව්‍යාපාරය අද තියෙන තත්වයට පත් වෙන්න හේතු භූත වෙච්ච කාරණා මම කල්පනා කරන විදිහට නම් වමේ ව්‍යාපාරයේ ආරම්භක කාල පරිච්ඡේදයේ ඉඳලම තියෙන ප්‍රතිවිරෝධයන් එක්ක සම්බන්ධයි කියලා තමයි අපිට හිතන්න වෙන්නේ. දැන් අපි දන්නවා ලංකාවේ වමේ ව්‍යාපාරය ගැන කතා කරනකොට අපිට සලකා බලන්න වෙන කරුණු ගණනාවක් තියෙනවා. ඒ කියන්නේ වමේ ව්‍යාපාරයේ පැහැදිලිවම කම්කරු පන්තියට තමයි සම්බන්ධ වෙන්නේ. දැන් ලංකාව
ब्रिटान्य अधिराज्यवाद यटते यटतीटीट मेरटे धनेश्वर क्रमेय संवर्धित निमित्ति गुणे मेरटे धनेश्वर क्रमेय गोडनगी मे मूलकालीन लक्षण दिया बलवत्न मेक मे व्यविली आर्थिक संबंधित तमाय मेरटे धनेश्वर पंथी के भूम दुबल पंथी बीवने एक अपने सलकिल कारण तमें मम लंका धनेश्वर पंथी भीमी मे खतरे वरी गंड बलापुर पोडेनो मुखद मे ममे व्यापार संबंध मे धनपति पंथी नगीम आ धनपति पंथी पवत्म विशेष कामकर पंथी अरगले संबंध प्रश्न निशा मे व्यापार अपने पेनवा दान अधिराज्यवाद अटते अरे वेविली आर्थिक संबंध अतिवेच नगर मुलकर अतिवेच निष्पादन क्षेत्र सेवा अंशांग ट्रांसपोर्ट वराय मे वगे अंशांग इतरा विद्य का अलूत पांतिया भीवना विशेष बड़ मार्व पैत मे वगे अलूत पांतिया कहतुना पशु काल को ඒ පන්තියෙම කොටස් තවත් ඉස්සරහට ගිහිල්ලා රේන්ද කර්මාන්තය එතකොට මිනිරං කර්මාන්තය වගේ අංශාරා තමයි ලංකාවේ ධනපති පන්තිය බිහි වුණේ. දැන් මේ ධනපති පන්තියේ බිහිවීමත් එක්කම අපිට පේනවා ලංකාවේ කම්කරු පන්තිය බිහි වෙලා තිබුණේ 1800 ගණන්වල ඉඳලා. ඒතුන් මේ කම්කරු පන්තියට එහෙම ශක්තිමත් සංවිධාන ජාලයක් තිබුණේ නැහැ. ඊටාම නරක ජීවන තත්ත්වයන් තිබුණේ. इंडिया वेंगे ना आपको अतु काम करो लंका वे काम कर पाती है सैलकी तो कोटे तक कैटे थे मुना ये गोली थाम दुष्कर तत्त्व अंगते जीवत तू ना ये तो कोण ऐसे में काम करवाऊँगा पहले भी नहीं वाटे में संबंध में संविधान एक ही रीम की ने कारण आवे जी इधर हमें वहाँ के साथी व्यापार एक्टिविटी बुने ने अरे अधिराज्यवाद विरुद्ध हम किसी देशपान स्वाधीन तंग नम नम प्रति संस्कृत जातिवादी बल वेगोलो अतरे सिंगल में सिंगल दिमल बर्ग इंग्लिश जाति वगे साल अतने फलवे वेड वर्जन लंका अभी दू एक दस आठ से अनु तुने केव स्ट्राइक के लिए इताम दर इताम लोकु स्ट्राइक का चालक की तो बाले पैम अक्वे की स्ट्राइक के का आठ से अनु है रेडिया पुलान नांगी वाले वार देने नामसी है गैल कार वांगे वार देने फरत कार एंगे वार देने अनामसी दोले ट्रैम कार वार देने वाके ये बाटे ये में मार्क्स आदि नेतृत्� मध्यम पांतिक खोटास उदाव गला पशुकाल का अपने पेन हुआ मेक में मेक का थावा गैम्मा खटी डावा अरे एक काल अत्वेच विशेष से में दस आठ से अस्सी इंदा नवसे विशेष दक पाकाल अत्वेच अत्वेच जाति का पुनर्जीवन व्यापार है देंगे पुनर्जीवन व्यापार है तो हम पहले दिल्ली ඒගොල්ලන්ට තිබිච්ච දේ තමයි අධිරාජ්‍යවාදයට දේශීය භාෂාවන්ට ආගමට සංස්කෘතියට ඇති වෙලා තියෙන විනාශය හානියට විරුද්ධව තමන්ගේ කොටස ලබා ගැනීම සඳහා ඒගොල්ලෝ ජාතික වශයෙන් ආගමික වශයෙන් සංවිධාන වීමේ ව්‍යාපාරයක් කරා තමයි මේ පුනර්ජීවන ව්‍යාපාරයෙන් ඇති වුණේ. දැන් ඒක කෙලින්ම සම්බන්ධය අර අලුතෙන් බිහිවෙච්ච ධනපති පන්ති. දැන් හොඳම උදාහරණ තමයි අනගාරික ධර්මපාලක ව්‍යාපාරය අනගාරික ධර්මපාලක ව්‍යාපාරයේ ආගමික ව්‍යාපාරයක් හැටියට පේන්න තිබුණාට ඒක අපි පැහැදිලිවම දන්නවා ඒක ඒ කාලේ මතුවෙච්ච අර අලුත් ධනපති පන්තියේ වමනාවන් ඉෂ්ට කර ගැනීම සඳහා මතුවෙච්ච ව්‍යාපාරයන් හැටියට නමුත් දැන් ඒ ව්‍යාපාරයන් අධිරාජ්‍යවාදයට විරුද්ධව සැලකිය යුතු පිබිදීමක් සමාජය තුළ ඇති කිරීමට හේතු වුණා මාක්ස්වාදී තේරුමකින් නොවුණා දැන් ඒක සිංහල සමාජයේ අනගාරික ධර්මපාලෙන් ආ වගේම දෙමළ සමාජය ඇතුළත් අපි දැක්ක එක ආරමුග නවලා ඒ වගේම මුස්ලිම් සමාජය ඇතුළේ අර
මොකද්ද මේ සිත්ති ලැබේ වගේ අයගේ නායකත්වයට තේ ව්‍යාපාරණ තිබුණා ඒකත් ඇත්තට මේ කම්කරු ව්‍යාපාරයට තදින්ම බලපෑවා දැන් මේ අතර තමයි 1923 ඒ ගුණසිංහගේ නායකත්වයට ලංකාවේ වෘත්ති සමාජ ව්‍යාපාරය එක්තරා විදිහකට සංවිධානගත වෙන්නේ සංවිධානගත වෙලා වෘත්ති සමාජ ව්‍යාපාරය ඉතාම ශක්තිමත් සටන් ගණනාවක් ඒ ගුණසිංහ යටතේ සිද්ධ වුණා ඒ ගුණසිංහ අන්තිම වෙනකොට ඒ ගුණසිංහ ඒ කම්කරු ව්‍යාපාරයේ කොච්චර ශක්තිමත් තැනක තිබුණාද කිව්වොත් ඒ ව්‍යාපාරයේ පුලින්ම යා කම්කරු පක්ෂය ඇදුවා ලංකාවේ ප්‍රධානම පක්ෂයක් හැටියට කම්කරු පක්ෂය ඇදලා හැබැයි ඒ කම්කරු පක්ෂය හැදුවත් එයාට අර තිබිච්ච ධනපති නායකත්වයෙන් එක තියෙන ලින්ක් එක කිසි විදියකින් බිඳගෙන නෙමෙයි ඒක හැදුනේ ඒක හැදුනේ පැහැදිලිවම ධනපති මන්ත්‍රියත් එක්ක සම්දාන හැටියට නමුත් ඒගොල්ලන් යම් යම් ගැටලු තිබුණා දැන් උදාහරණයකට ගත්තාම අපි දන්නවා මේ ඒ ගුණසිංහගේ ව්‍යාපාරය දැන් ඔය දේශපාලන ප්‍රතිසංස්කරණ සඳහා ගෙන ගිය අරගලයේදී අර නැෂනල් කොංග්‍රස් නායකත්වයන්ට වඩා රැඩිකල් ස්ථාවරන්තුල හිටියා 1931 සර්වජන ඡන්ද බලය වෙනකොට එහෙම දෙනකොට එහෙම ඒ ගුණසිංහගේ ව්‍යාපාරයේ වඩා ශක්තිමත් විදියට පෙනී හිටියේ වෙනුයි මේකේ යම් කිසි පොසිටිව් කාරණාවක් තිබුණා එතකොට ලංකාවේ මේ දේශපාලන පිබිදීමේ පිටුපස්සේ තියෙන ඊළඟ වැදගත් කාරණාව තමයි ඇත්තට මේ 1917 ඔක්තෝබර් විප්ලවයත් එක්ක ඇතිවෙච්ච ලෝක පුරාම ඇතිවෙච්ච යටත් විජ විප්ලවයේ පිබිදීම. ඔක්තෝබර් විප්ලවයේ ජයග්‍රහණයත් එක්ක ආස්වාදයෙන් ලෝක හැම රටක විශේෂයෙන්ම ආසියානු අප්‍රිකාන රටවල් ඇතුලේ අති විශාල ජාතික මුක්ති ව්‍යාපාරයන් ආවා. ඉන්දියාවේ නැෂනල් කොංග්‍රස් එකේ නායකත්වය යටතේ ඉන්දියාවේ ස්වරාජ් ව්‍යාපාරය ඉන්දියාව පුරුදු නිදහස ලබා ගැනීම මේ ව්‍යාපාරයේ දැවැන්ත අරගලයක් හැටියට වර්ධනය වෙලා තිබුණා. මේවා බලපෑමුත් යම් ප්‍රමාණයකට ලංකාවේ ධනපති පන්තියට යම් යම් දේශපාලන ප්‍රතිසංස්කරණ ලබා ගැනීමේ පැත්තෙන් බලපෑම් වුණා කියන කාරණාව අපි දන්නවා. මේකේ සහෝදරනේ මෙන්න මේ පදනම උඩ අපිට පේනවා ලංකාවේ මේ සම්ප්‍රදායික ධනපතීන්ට වඩා වෙනස්ව වඩා රැඩිකල් තරුණ කොටස් දේශපාලන ප්‍රතිසංස්කරණලින් ඔබට ගිහිල්ලා ලංකාවට අධිරාජ්‍යවාදයේ පූර්ණ නිදහස උදා කරගන්න ඕන කියන කාරණාව සම්බන්ධයෙන් විශේෂයෙන්ම ඉන්දියානු නිදහස් අරගලයේ ආධාර උපකාර ඇතුව ඒගොල්ලෝ මේ ලංකාව ඇතුළේ සාහදුවා තරුණ ව්‍යාපාර තරුණ සංගම් ව්‍යාපාර කියලා මුලදී ඇතිබුනේ ශිෂ්‍යංගම් ව්‍යාපාර හැටියට ඒවා ලංකාව පුරාම ඇදුනා දැන් උදාහරණයක් හිත ගත්තාම ඒකේ ඉතාම රැඩිකල්ම සංවිධානය තිබුණේ යාපනයේ යාපනයේ හැන්ඩි පෙරිම්පනායකගේ මහේන්ද්‍රගේ නායකත්වය යටතේ ඇතිවෙච්ච ඒ ව්‍යාපාරය ඒක හරිය රැඩිකල් ව්‍යාපාරයක් හැටියට ඒගොල්ලෝ ඉන්දියානු නිදහස් අරගලෙන් හුඟක් ආබාධය ලැබලා ඒගොල්ලෝ අර ඩොනමෝර් ප්‍රතිසංස්කරණ එන වෙලාවේ ඒගොල්ලෝ හිටියේ ඒ ප්‍රතිසංස්කරණ වෙනුවෙන්නේ මේවට විරුද්ධව 1931 තිබිච්ච ඡන්දෙදී ඒගොල්ලෝ ඩොනමෝර් ප්‍රතිසංස්කරණ ප්‍රතික්ෂේප කරලා බොයිකොට් කරන්න තීන්දුව දරුවා දකුණෙත් මේ වගේම ආවා දකුණේ කොළඹ දකුණ කොළඹ නැගෙනහිර ආදිවාසීන් ගාල්ල මාතර මේ ආදිවාසීන් රටේ බුද්ධිමතුන් විශේෂයෙන්ම ස්වදේශීය බුද්ධිමතුන් මේ තරුණ ව්‍යාපාර හරහා ලොකු දේශපාලන ස්වරාජ් ව්‍යාපාර නිදහස ලබා ගැනීම සඳහා වූ ව්‍යාපාර දියත් කිරීමත් ඇත්තට අපි දන්නවා මේ ලංකාවේ වමේ ව්‍යාපාරයට අවශ්‍ය ඓතිහාසික පදනමක් සකස් කිරීමට හේතු වුණා කියන කාරණාව ඊට අතිරේකව වැදගත් කාරණාව තමයි අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ ඇත්තට මේ ව්‍යාපාර පසුව මේ ජාතකයට ගමන් කළා මේවා පසු කාලෙක මේවයින් වඩා රැඩිකල් කොටස් සමසමාජ ව්‍යාපාරයට එකතු වුණා දැන් සහෝදරවරුනි මේ අතර ඊටම වැදගත් කාරණාව තමයි මේ කාල පරිච්ඡේදය තුළ විශේෂයෙන්ම ලංකාවේ ඉහළ මධ්‍යම වන්තියේ නැත්තම් ගම්බද ප්‍රභූවරුන්ගේ දරුවෝ යුරෝපීය අධ්‍යාපනය ලබා ගැනීම සඳහා ගිහිල්ලා ඇත්තට යුරෝපයේ දියුණු මාක්ස්වාදී ව්‍යාපාරයත් එක්ක සම්බන්ධකම් ඇති කරගන්න ඒගොල්ලන්ට පුළුවන් වුණා. අපි දන්නවා 1920 ගණන්වල බ්‍රිතාන්‍ය ඇතුලේ හිටපු බ්‍රිතාන්‍ය ඉගෙන ගත්ත ලාංකික ශිෂ්‍යෝ මිස් ඩොනමෝර් ප්‍රතිසංස්කරණ ගැන විතරක් නෙමෙයි ලංකාවට අලුත් ලංකාවට නිදහස ලබාගෙන ලංකාවේ සමාජවාදී සමාජයක් ගොඩනැගින්නේ කොහොමද කියන ප්‍රශ්නේ ලන්ඩන් නගරේ සාකච්ඡාවල් ආරම්භ කළා තිබුණේ.
ඒකේ පුරෝගාමීව හිටපු අය තමයි පිලිප් ගුණවර්ධන එන්.එම්. පෙරේරා කොල්ලුන් අදසිල්වා දොස්තර වික්‍රමසිංහ ලෙස්ලි ගුණවර්ධන මේ වගේ ප්‍රමුඛ තරුණ අය මේ ව්‍යාපාරේ සාකච්ඡා කරලා තිබුණා විතරක් නෙමෙයි ඒගොල්ලෝ මේ ඩොනමෝර් ප්‍රතිසංස්කරණ වලට විරුද්ධව වඩා රැඩිකල් ස්ථාවරයක් සාකච්ඡාවට අරගෙන තිබුණා මේවට විරුද්ධව දැන් මේ අතරින් අපිට වැදගත් කාරණාව තමයි මේ චරිතය හරිම වැදගත් අපි චරිත ගැන විශ්වාස නොකලට මේ චරිතවල දේශපාලන ඔරිජින් එක ඒගොල්ලන්ගේ මූල ආරම්භය හා ඒගොල්ලන්ගේ පසුකාලීන දේශපාලන ගමන්මගට බලපාන ඉතාම වැදගත් සාධකයක් ඇටියට අපිට අනුත්ම තාම කෙටියෙන් ගන්න කැමති මේ චරිත කීපයක් කොහොමද ඩිවලොප් වුනේ කියලා අතර පිලිප් ගුණවර්ධන මේ අවිස්සාවෙල්ල පැත්තේ අර ගම්බද ප්‍රභු පවුලකින් ආපු මේ ඇගිලා රට ගිහිල්ලා ඉගෙන ගත්ත තරුණෙක් දැන් එයා ගිහිල්ලා බ්‍රිතාන්‍යයේ ශිෂ්‍ය ව්‍යාපාරයන් ඇතුලේ ඇමරිකාවේ ශිෂ්‍ය ව්‍යාපාරයන් ඇතුලේ ඉතාම සක්‍රීය වැඩ කරපු කෙනෙක් එයා ගිහිල්ලා කොමියුනිස්ට් පක්ෂයට සම්බන්ධ වෙලා කොමියුනිස්ට් පක්ෂයේ ශිෂ්‍ය සංගම් වලට සම්බන්ධ වෙලා විශේෂයෙන් මේ කාලේ යුරෝපයේ නැගෙමින් සිටි පන්ති අරගලයන් වලට බොහොම සක්‍රීයව සම්බන්ධ වෙච්ච චරිතයක් හැටියට තමයි පිලිප් ගුණවර්ධන තිබුණේ. දැන් ඒකෙදි ඇත්තටම පිලිප් ගුණවර්ධනම උගාම ට්‍රේන් කරපු අය තමයි අර බ්‍රිතාන්‍ය කොමියුනිස්ට් පක්ෂයේ හිටපු අර පාම් දත් වගේ අය. දැන් ඒතර මේ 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 මෙයා මෙයාගේ තිබිච්ච විශේෂ ලක්ෂණය තමයි ඇත්තට එයා ජාත්‍යන්තර දේශපාලනය ගැන අදාරලා එයා ඒ ජාත්‍යන්තර කොමියුනිස්ට් ව්‍යාපාරේ අද්දකින් උකා ගන්න උත්සාහ කරන අතරේ එයා සක්‍රීය මේ ව්‍යාපාරයන්ට සම්බන්ධ වෙන්න හැම වෙලෙම උත්සාහ දරලා ලොකු අද්දකීමක් තිබිච්ච කෙනෙක් පිලිප් ගුණවර්ධන. එතකොට අපි දන්නවා පළවෙනිවම විශේෂයෙන්ම 1920 ගණන්වල රුසියාවේ ස්ටලින්වාදී පාලනය යටතේ ඔක්තෝබර් විප්ලවයේ දරුණු පිළිහිමක් ඇති වෙලා පැත් පිළිහිමක් ඇති වුණාම ඒ දේශපාලනය සම්බන්ධයෙන් විවේචනයන් එල්ල එන අතර වෙල්ල වෙනකොට ඒවට වැඩියෙන්ම ආකර්ෂණය වෙච්ච චරිතයක් හැට තමයි ඔය පිලිප් ගුණවර්ධන චරිතය තිබුණේ. ඒ නිසා ඇත්තටම අපි දන්නවා පිලිප් ගුණවර්ධන ලංකාවේ කියන්නේ ට්‍රොට්ස්කිවාදී පියා කියලා. ට්‍රොට්ස්කිවාදී පියා කියලා. මේකට සාධාරණ හේතු තිබුණා. දැන් පිලිප් ගුණවර්ධන ඇරුණාම අනිත් චරිත විශේෂයෙන්ම පිලිප් ගුණවර්ධන තමයි කොල්ලින් ආද සිල්වායි ලෙස්ලි ගුණවර්ධනයි ඒගොල්ලන්ගේ අධ්‍යාපන ඉවර කළාට පස්සේ මේ මාක්ස්වාදී ව්‍යාපාරයට සම්බන්ධ කරගන්න මුල් වෙලා කටයුතු කරපු චරිතය තමයි පිලිප්. ඒ නිසා පිලිප්ට මාක්ස්වාදී පියා කියන එකෙත් වරදක් නැහැ. හැබැයි එන්.එම්. පෙරේරා ගත්තාම එන්.එම්. පෙරේරා චරිතයට වඩා සම්පූර්ණයෙන් වෙනස්. එන්.එම්. පෙරේරා ඉගෙන ගත්ත විශ්වවිද්‍යාලයේ අර ලන්ඩන් ස්කූල් ඔෆ් ඉකොනොමික්ස් ඇන්ඩ් පොලිටික්ස් මොකද කියලා ඒ විශ්වවිද්‍යාලයේ එයා ඉගෙන ගත්තේ මේනාට් කේන්ස් යටතේ අනිත් පැත්තෙන් ගත්තාම හැරල් ලෙස් යටතේ. එයා දේශපාලනිකව අර කරාලිසිංහම් කියන විදිහට එන්නේ පර කවදාකවත් මාක්ස්වාදී කැට ඉඳලා නැහැ. එයා දේශපාලන අර්ථයෙන් එයාගේ අදහස් හැඩගැහිලා තිබුණේ ලෙස්කිගේ දේශපාලන අදහස් අනුව. ආර්ථික මති මතාන්තරයක් ගොඩනගලා තිබුණේ අර ධනපති ආර්ථික විද්‍යාඥයෙක් වන ජෝන් මේනාට් කේන්ස්ගේ ආර්ථික ගැන්වීම් අනුව. එතකොට එන්.එම්. පෙරේරා නමුත් අර ලංකාවේ ජාතික නිදහස පිළිබඳ ප්‍රශ්නය හා සමාජවාදය පිළිබඳ පළල් මතයට මේ අනිත් තරුණයන් එක එක රැස් වුණාට පස්සේ එන්.එම්.ට මේකෙන් මිදෙන්න පුළුවන්කමක් තිබුණේ නැහැ. දැන් අපි දන්නවා 1930 ගණන්වල දැන් එස්.ඒ. වික්‍රමසිංහ ගත්තාම ඊට වඩා වෙනස්. එස්.ඒ. වික්‍රමසිංහ හැඩ ගැහුණේ දැන් මේ හැම කෙනාටම ඉන්දියානු නැෂනල් ලිබරේෂන් ස්ට්‍රගල් එකේ බලපෑම් තිබුණා. එතකොට එස්.ඒ. වික්‍රමසිංහ වැඩියෙන්ම දේශපාලන වශයෙන් පුහුණුව ලැබුවේ ඉන්දියන් කොංග්‍රස් ව්‍යාපාර සම්බන්ධ ඔය සිවශංකර් මෙන්නලා වගේ අයත් එක්ක. ඒගොල්ලෝ ප්‍රෝ සෝවියට් කට්ටි. ප්‍රෝ ස්ටාලින්වාදී කට්ටි. එතකොට ඒ නිසාම යාගේ ලින්ක් එක තිබුණේ සෝවියට් ස්ටාලින්වාදී කඳවුරු දිහාට. නමුත් ලංකාවට ආවම මේගොල්ලෝ ඔක්කොම එක සමසමාජ මූමන්ට් එක හැටියට තමයි වැඩ කළේ.
එතකොට සහෝදරවරුනි මෙන්න මේ ලක්ෂණ අපිට ලංකාවේ පසුකාලීන දේශපාලන ඉතිහාසයේ තේරුම් ගැනීමේදී ලංකාවේ පසුකාලීන වමේ ගමන් මඟ තීරණය කර ගැනීමේදී ඉතාම වැදගත් කාරණා හැටියට අපිට සැලකන්න පුළුවන් මෙන්න මේ දේශපාලන වශයෙන් වෙනස් චරිතවල ඒක රාශිදී දැන් එතකොට සහෝදරනි අපි දන්නවා මේ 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 අයට මේ සමාජවාදී පිළිබඳ මාක්ස්වාදී පිළිබඳ මේ අදහස් ගොඩ නැගෙන්නේ නැත්නම් ට්‍රොට්ස්කිවාදී පිළිබඳ අදහස් ගොඩ නැගෙන්න අවශ්‍ය ජාත්‍යන්තර සාධක රාශියක් මේ කාල පරිච්ඡේදය තුළ තිබුණා දැන් මේගොල්ලෝ කොමියුනිස්ට් පක්ෂය තුළ වැඩ කරන කාලේ දැක්ක ලක්ෂණය තමයි විශේෂයෙන්ම ජාත්‍යන්තර පරිමාණව මහා බ්‍රිතාන්‍ය ඇතුලේ දැවැන්ත පරාජයක් වර්කින් ක්ලාස් එක ලැබුවා 1920 ගණනවල 1926 ජෙනරල් ස්ට්‍රයික් එක පරාද වුණා ස්ටාලින්වාදී පාවදීන් නිසා ඇත්තටම 920 ඉඳන් 930 දක්වා කාල පරිච්ඡේදය තුළ ලෝක විප්ලවයේ ඉතාම බරපතල පසුබැසින් සිද්ධ වෙච්ච කාල පරිච්ඡේදයක් මේ කාල පරිච්ඡේදය තමයි ස්ටාලින්වාදී සෝවියට් රුසියාව ඇතුලේ ශක්තිමත් වුණේ ජාත්‍යන්තර වශයෙන්ම ස්ටාලින්වාදයට විරුද්ධව මතවාදයන් සමාජය තුළ විශේෂයෙන්ම යුරෝපීය ඇමරිකානු සමාජයන් ඇතුලේ සාකච්ඡා වෙන්න පටන් ගත්ත කාල පරිච්ඡේදයක් මේක ඒකේ දේශපාලන හේතු ගණනාවක් තිබුණා දැන් උදාහරණයක් අපි දන්නවා ඉතාලියේ ෆැසිස්ටාදීන් බලයට පත් වීම ඒ ෆැසිස්ටාදීන් බලයට පත් වීම සඳහා කොමියුනිස්ට් පක්ෂය ඉටු කරපු සේවය 927 චීන විප්ලවය පරාජය චීන විප්ලවයේ ලේ ගංගාවක ගිලවලා පරාජය කරන්න ස්ටාලින්වාදී ආකත්වයක් කරති කොමියුනිස්ට් පක්ෂයේ වැඩපිළිවෙල හේතු බූත වුණා මොකද ඒක චීන කොමියුනිස්ට් පක්ෂයට බලපෑම් කළා ස්ටාලින්වාදී ජාත්‍යන්තරයේ තුන්වෙනි ජාත්‍යන්තරය ට්‍රොට්ස්කිගේ අවවාද වලට පිටුපාලා චියාං කායිෂෙක් එක්ක අර කුවමින්ටන් ධනපති පක්ෂයත් එක්ක සන්ධාන ගන්න බල කරලා අන්තිමට කුවමින්ටන් පක්ෂයෙන් විශාල ප්‍රහාරයක් කළ චීන කොමියුනිස්ට් පක්ෂයේ කුඩු පට්ටම් කළ දැම්ම 926-27 කාල පරිච්ඡේදයේ මේවා ජාත්‍යන්තර පරිමාණව බරපතල සාකච්ඡාවට ලක් වෙච්ච ප්‍රශ්න විශේෂයෙන්ම ට්‍රොට්ස්කි මේ සම්බන්ධයෙන් ඉදිරිපත් කරපු අදහස් යුරෝපයේ තුල මාක්ස්වාදී ව්‍යාපාරයන් තුල රැව් පිළිරැව් දුන්නා ඊළඟ කාරණාව තමයි ඇත්තට වඩා බරපතලම කාරණාව තමයි අර කොමියුනිස්ට් ජාත්‍යන්තරයේ නැත්නම් ඔය ස්ටාලින්ගේ නායකත්වයේ කොමියුනිස්ට් ජාත්‍යන්තරය අනුගමනය කරපු අර තර්ඩ් පීරියඩ් කියන එක තර්ඩ් පීරියඩ් කියලා කියන්නේ ඒගොල්ලෝ කිව්වා මේ ඉමිනන්ට් රෙවලියුෂන් ළඟ එන විප්ලවයක් වෙනුවෙන් අපි කිසිම සම්මුතියකින් තොරව ඉස්සරහට යන්න ඕන. ඒකේ උදාහරණයක් හැටේ ඒගොල්ලෝ ඒක කිව්වා අපි තමයි විප්ලවවාදීන්. අනිත් අය ඔක්කොම ෆැසිස්ට්වාදීන්. දෙක එකේ නරක ප්‍රතිඵලය ආවේ ජර්මනියෙන්. ජර්මනි හිට්ලර් බලයට පත් වෙනකොට හිට්ලර් කියන්නේ ෆැසිස්ට්වාදී. සැබෑ ෆැසිස්ට්වාදී. දැන් අපි රටවල අද තියෙනවනේ හැම එකටම ෆැසිස්ට් කියන එක නෑ. ඒක සැබෑ ෆැසිස්ට්වාදී. ෆැසිස්ට්වාදී ගැන මාක්ස්වාදී විග්‍රහයන් කොතෙක් තිබියදී වුණා ස්ටාලින් ඉදිරිපත් කරපු අදහස් තමයි ජර්මනිය කොමියුනිස්ට් පක්ෂයට මේ වෙලාවේ කිසිම එකෙක් එක්ක ෆැසිස්ට්වාදීට සම්මුතිය දෙන්න එපා. සමාජ ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ සමාජ ෆැසිස්ට්වාදී කියලා කිව්වා. මේ තර්ඩ් පීරියඩ් එකේ තුන්වෙනි කාල පරිච්ඡේදයේ ස්ටාලින්වාදී අතිමාම ස්ථාවරයන් හරහා ගිහිල්ලා අන්තිමට උනේ සමාජ ප්‍රජාතන්ත්‍රවාදයත් ඉවරයි කොමියුනිස්ට්වාදයත් ඉවරයි ස්ටාලින් බලේ මේ හිට්ලර් බලයට පත් වෙලා ලෝකේ මහා යුද්ධයකට ගිහිල්ලා සෝවියට් දේශයට බරපතලම අනතුරුදායක තත්ත්වයක් නිර්මාණය වුණා. දැන් ඇත්තට මේවා සම්බන්ධයෙන් ඇතිවෙච්ච සාකච්ඡාවන් තුළ තමයි පිලිප් ගුණවර්ධන වගේ අය ඇත්තටම ට්‍රොට්ස්කිවාදී දේශපාලනය කරා නැඹුරු වුණේ. සහෝදරින් සහෝදරුනි දැන් මෙන්න මේ තත්ත්වය තුළ තමයි 1930 ගණන්වල මේ තරුණ සමාජවාදීන් සියලු දෙනා වගේ ලංකාවට ආවා. ලංකාවට එනකොට ලංකාවේ ක්‍රියාත්මක වෙලා තිබුණේ මේ තරුණ සංගම් ව්‍යාපාරය. තරුණ සංගම් ව්‍යාපාරය. මේ තරුණ සංගම් ව්‍යාපාරය ඒගොල්ලෝ ප්‍රෝ ඉන්දියන් විතරක් නෙමෙයි ඒගොල්ලෝ සමහර වැඩ සංවිධානය කළා තිබුණා අධිරාජ්‍යවාදයට විරුද්ධව. දැන් උදාහරණයක් අරගෙන ගත්තාම ඔය සූර්යමල් ව්‍යාපාරය. සූර්යමල් ව්‍යාපාරය තරුණ සංගම් ආශ්‍රයෙන් තමයි ඒක මතුනේ. අර අධිරාජ්‍යවාදී පොපි මල් ව්‍යාපාරයට එරෙහිව සූර්ය මල් ව්‍යාපාරය කියන එක පැහැදිලිම අධිරාජ්‍ය විරෝධී මූමන්ට් එකක්. ඒකේ මුල්ම සභාපති වෙලා ඉඳලා තියෙන ඩොරින් වික්‍රමසිංහ ගෙනෝනා.
එතකොට මේ මේ අය එස්සේ වික්‍රමසිංහ නෝනා එතකොට මේ මේ අය මේ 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 ව්‍යාපාරය හරහා ලංකාව ඇතුළ විශාල අධිරාජ්‍ය විරෝධී හැඟීමක් සමාජය තුළ පුදුවා ගන්න මේ වාමාංශික නායකයන්ට පුළුවන් වුණා ඊළඟ කාරණාව තමයි මම ඊටම කෙටියෙන් කියන්නේ 1934 දී 34 දී ලංකාවේ ඊටම දරුණු මැලේරියා අවසංගතයක් ආවා මේ කොරෝනා අවසංගතය වගේ මැලේරියා අවසංගතයක් ඇවිල්ලා දහස් ගණන් මිනිස්සු බෙහෙත් නැතුව කණ්ඩ බොන නැතුව මරණ කාල පරිච්ඡේදයේ මේ තම සමාජවාදීයෝ ලංකාවේ හිටපු සාමාන්‍ය දුගී සමාජයේ නියෝජනය කරන ඇත්ත එකතු වෙලා මේ මැලේරියාවට බෙහෙත් දෙන්න කෑම ආහාර දෙන්න ගම්බද පළාත්වල විශාල ව්‍යාපාරයක් කරගෙන ගියා. ඒවා සුබසාධන ව්‍යාපාරයක් වුණාට ඒක කෙලින්ම පැවතිච්ච ධනේශ්වර පාලනේ අභියෝග ලක්කන ව්‍යාපාරයක් හැට තමයි ආවේ. මේකත් අපි වැදගත් ලක්ෂණයක් හැට මේ ව්‍යාපාරය අඳුර ගන්න ඕන. ඒගොල්ලෝ නිකන් මේ ජනතාවට මේ බඩු බෙදලා බෙහෙත් දීලා ගත්ත නෙමෙයි. ඒක හරහා පැවතිච්ච සමාජ ක්‍රමයේ ඉතාම දරුණු විවේචනයකට භාජනය කළා. මිනිස්සු මොබිලයිස් කළා. මේක ප්‍රතිඵලයක් හැටියට අපි දන්නවා ඔය ආපිට මේ මේ අවිස්සාවෙල්ල රුවන්වැල්ල පැතිවල දකුණේ විවිධ පළාත්වල සම සමාජ ව්‍යාපාරයේ දැවැන්ත ව්‍යාපාරයන් හැටියට සාමාන්‍ය ජනතාව අතර වර්ධනය වුණා. ඒ නිසාම 936 ඉලෙක්ෂන් එකේ පුළුවන්කම ලැබුණා පිලිප් ගුණවර්ධනට එන්එම්ප රට රාජ්‍ය මන්ත්‍රණ සභාවට පත් වෙන්න. රාජ්‍ය මන්ත්‍රණ සභාවට පත් වෙලා ඒගොල්ලෝ විශාල රාජ්‍ය මන්ත්‍රණ සභාව පාවිච්චි කළා ජනතාවගේ වමනාවන් වෙනුවෙන් අධිරාජ්‍යවාදයට විරුද්ධව වේදිකාවක් හැටියට පාවිච්චි කරන්න පුළුවන් තත්ත්වයක් ඒගොල්ලෝ ගොඩනගාගෙන තිබුණා. ඊළඟ කාරණාව තමයි දැන් මේ මේ කාල පරිච්ඡේදෙ වෙච්ච එක දෙයක් තමයි විශේෂයෙන්ම මේ අලුත් ආපු අය කෙලින්ම වැඩපළන මැදිහත් වුණා. සම සමාජ පක්ෂයේ ප්‍රමුඛ නායකයෝ අර තරුණ සංගම් නායකයෝ කෙලින්ම මැදිහත් වුණා වැඩපළලා. දැන් උදාහරණයක් හට ගත්තාම පළවෙනි ගහ ලොකු වැඩ වර්ධනයක් ආ වැල්ලවත්ත රෙදිමෝලේ. වැල්ලවත්ත රෙදිමෝලේ තිබුණේ ඒයි ගුණසිංහ සමිතියක්. එතකොට ඒයි ගුණසිංහ කලේ හැම වෙලේම මේ පීරියඩ් එක වෙනකොට ඒයි ගුණසිංහ සම්මුතියක හිටියා. බ්‍රිතාන්‍ය ලේබර් පක්ෂයත් එක්ක සම්මුතියක හිටියා. පැවතිච්ච ආණ්ඩුවක සම්මුතියක ඉඳලා අර කම්කරුවන්ගේ වැඩ වර්ධනයන් ඉතාම දරුණු විදියට පාවදින තත්ත්වයක තමයි ගුණසිංහ පත් වෙලා තිබුණේ. ඒ නිසාම සම සමාජ පක්ෂයට පුළුවන්කම ලැබුණා වැල්ලවත්ත රෙදිමෝලේ නායකත්වය අල්ලගන්න. ඒකේ පළවෙනි සභාපති හැටපත් කළේ කොළින් ආද සිල්වා. මේ විදියට මතුකරය ඇතුලේ ලොකු වෘත්ති සමිති හදාගෙන අරගලයන් තුලට සම සමාජයට ඇතුල් වෙන්න පුළුවන්කම ලැබුණා. එතකොට සහෝදරවරුනි මේකේ ප්‍රතිඵලයක් හැටියට අපිට පේනවා මේ කාල පරිච්ඡේදය තුල කෙලිම ඒ ගුණසිංහගේ වෘත්ති ආජපදනම බිඳ වැටෙනවා. එයා ජාතිවාදී කරා යනවා. වැල්ලවත්ත රෙදිමෝලේ වැඩිම හිටියේ මැලේ ජාතිය කම් කරු. ඒ නිසා මෙයා ඇත්තට කොච්චි විරෝධී සන්නක් ආරම්භ කළා. මැලේ විරෝධී කොච්චි විරෝධී සන්නක් ආරම්භ කළා. යන් ඇත්තට වර්කින් ක්ලාස් එක ඇතුලේ එයාගේ පදනම් හුඟා බිඳ වැටුණා. මේ ඉඩස පිරෙමෙ හැම සමාජ පක්ෂෙ. මේ මුල් කාලේ ඉඳන් සමාජ ව්‍යාපාර තමයි මේ ඉඩස පිරෙව්වේ. එතකොට සහෝදරුනි අපිට ඊළඟ වැදගත් කාරණාව තමයි 1935 දී ලංකාවේ සම සමාජ පක්ෂයේ පිටුව ගන්නවා. මේකට වැඩි සමාජික සංඛ්‍යාවක් මුලදී හිටියේ නැහැ. බොහොම මම හිතන්නේ 40ක 50ක වගේ පිරිසක් තමයි සහභාගී වුණේ. මේකේ මූලික පරමාර්ථ තුනක් තිබුණා. එකක් තමයි සම්පූර්ණ ජාතික නිදහස දිනා ගැනීම. මේක අපිට මේකත් ටිකක් අපිට හරි වැදගත් එකක්. ජාතික නිදහස දිනා ගැනීම. ඒ වගේම සමාජ ආර්ථික අසමානතාවය දුරු කිරීම සඳහා සමාජවාදී සමාජයක් ගොඩනැගීම. ඊළඟට තිබුණා කුලය, ජාතිය, වර්ගය, ලිංගිකත්වය මත පවතින අසමානතා ඉවත් කරලා සමාජ සාධාරණත්වය ඇති කරන්න පුළුවන් වෙන විදියට ආර්ථික සැලසුම් කිරීම වගේ ඉතාම වැදගත් මූලධර්මයන් උඩ තමයි සමාජය හැදුනේ. දැන් ඒක එහෙම වියුක්ත අදහසක් උඩ හැදුවට ඒක නෙමෙයි ඒගොල්ලෝ සම්මත කරගත්තා ඉල්ලීම් 22ක් කම්කරුවන්ට, ගොවියන්ට, තරුණයන්ට බලපාන ඉල්ලීම් 22ක් හදාගත්තා සංක්‍රමණීය ඉල්ලීම් හැටියට, ට්‍රාන්සිෂනල් ඩිමාන්ඩ්ස් හැටියට. මොකද ඒක ඇතුලේ තමයි ඒගොල්ලන්ට පුළුවන් උනේ සමාජයේ තියෙන දිලින්දන්ගේ සියලුම කාරණාවල් ව්‍යාපාරයක් ඇතුළට දාගන්න. දැන් උදාහරණයක් ඒගොල්ලෝ දැම්මා අවම අටුප මිනිමම් වේජ් එක. රක්ෂණ නැති අයට රක්ෂණයක්.
पैटे वैरदीने कामकारों नीति पहलपात्रिन वाले निवास गुरुती समिति आयतिवासिका गोविंद सान लामा आयतिवासिका निदास अध्यापने नोमिले किरीबीद्रोल जो मेरा ये कारण वाड़ा हमको संक्रमणीय सटाम पाटा दागना ये कुछ जनता वात्र लगिया ये तो कुछ समस्या जी व्यापारे जवंत व्यापारे खटियरी जनता वात्र जना प्रीमटे मेक हेतु ना ये तो कुछ सावधानों ने ना मिटा में संक्षिप्त कमी कारण क्या ने आलविलाय प्रतिनिधा ये रंगने राज्य मंत्र व्यवस्था देख सभावे गुल पाविचिकला व्यवस्था देख सभा पाविचिकला जनता वाके प्रश्न में जिन घटने लगने वेदिका वाके दिए थे इन सामने व्यवस्था देख सभावे महान वादियाँ में आप जीवित होंगे दानपति पांती ने महान इस राज्य बाढ़ पात तूना ये तो कुटे मैंने मैं वाके खाल फल के देखा तो ලංකා සමසමාජ පක්ෂයේම ට්‍රොට්ස්කිවාදී පක්ෂයක් කියලා ගන්න මේ තිබුණේ මේක ඇතුලේ හිටියේ එස් ඒ වික්‍රමසිංහ අර ස්ටාලින් ආදිනුත් හිටියා නමුත් 939 41 වෙනකොට විශේෂයෙන්ම ස්ටාලින් හිට්ලර් ගිවිසුම අත්සන් කරාට පස්සේ සමසමාජ පක්ෂය ඇතුලේ ඉතාම තියුණු බෙදීමක් වුණා ඒක හරියම වැදගත් එකක් एक थमाई समसमाज पक्षे तीरने गत्ता सोवियत देश आरक्षा करना तरे अपी तुंगनी जाते अंतरे के ना पढ़े किसी विश्वास यक्ने लोक निर्दन पांती वो मनावंग विन्विन तुंगनी जाते अंतरे पेनी दिन नहीं किया एकोलो गत्ता एकोलो योजना पास करा in view of the failure of the third international to guide itself by the needs of international revolutionary working class the lanka samasamaj party while reaffirming its support for and solidarity with soviet union the first workers state declares that it no longer has confidence in the third international kiya yojana pass karagatta samasamaj central committee ke me yojana wada pakshawa chanda 29 ak hamba wenakota ekata viruddha hambune chanda pahai දැන් අපිට පේනවා ලෝක ඉතිහාසයේ පළවෙනි වතාවට ස්ටාලින් ආදීන්ව තමන්ගේ පක්ෂයෙන් නිරපහරින්ද පුතුන් බහුතරයක් ට්‍රොට්ස්කිවාදී විරුද්ධ පාර්ශවයක් විසින් ලබාගෙන තියෙන ලංකා තමයි. එතකොට පිළි ඒගොල්ලෝ ගිහිල්ලා අර ඊළඟ ධාරාව සකස් කරගත්තා සෝෂලිස්ට් පාටි කියලා හදාගෙන පස්සේ ඒක තමයි ඔය කොමියුනිස්ට් පක්ෂය වෙලා ස්ටාලින්වාදී පක්ෂයක් හැටියට ඩිවෙලොප් වුණේ දැන් අපිට පේනවා සහෝදරුනි ඇත්තටම ඊට පස්සේ දැන් මේකෙද මේ පිලිප් ගුණවාදී හිටියේ කොහෙද මේ යෝජනාව සම්මත කරගැනීමේ ප්‍රමුඛ කාර්යය හිටියේ පිලිප් ගුණවාදී එන්නේ මේ පිලිප් ඇත්තටම ලංකාවේ දේශපාලනයේ පිලිප් තමයි බෝල්ෂෙවිකවාදියා පිලිප් තමයි ට්‍රොට්ස්කිවාදියා පිලිප් තමයි පිලිප් මේ කාල පරිච්ඡේදය ඇතුළේ අපි දන්නවා විශේෂයෙන්ම ට්‍රොට්ස්කිත් එක්ක දේශපාලන සම්බන්ධකම් හදා ගැනීම සඳහා එයා ඇමරිකාවට යනවා. එයා ඇමරිකාවට යනවා. නමුත් ඒක යට අසාර්ථක වෙනවා. එතකොට මේ විදිහට ඊළඟට ස්ටාලින් හිට්ලර් පැක්ට් එක ගැහුවට පස්සේ අපි දන්නවා තව කාරණාවක් වුණා. ඒක තමයි ලෝක පුරාම කොමියුනිස්ට්වාදියෝ තමන්ගේ රටවල් ඇතුළේ තියෙන ධනපතියන්ට සපෝට් එක දෙන්න පටන් ගන්නවා. ඒ කාල පරිච්ඡේදයේ ලංකාවේ කොමියුනිස්ට් පක්ෂය තාන්ඩුවට සහයෝග දෙනවා. බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදී පක්ෂයව. ඇයි ඒක තමයි සෝවියට් එක අනුදත් දේ. ඒ නිසාම සමසමාජ පක්ෂයල තීන්දුව ගන්න සිද්ධ වුණා. අර ලෙනින් ඉදිරිපත් කරපු තීසිස් එක අනුව රෙවොලියුෂනරි ඩිෆීටිසම් කියන කාරණාව අනුව සමසමාජ පක්ෂය තීන්දුව කළා අපේ හතුරා මේ මොහොතේ අපේ ආණ්ඩුව බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදී තමයි අපේ අතුර. ඒ නිසා අපි යුද්ධයට විරුද්ධව විප්ලවවාදී අරගලයක් දියත් කරනවා කියන ස්ථාවරේ ඉතාම තදින් සමසමාජ පක්ෂය තහවුරු කරගත්තා. ඒ තහවුරු කරගැනීමේ ප්‍රතිඵලයක් හැටියට ඒගොල්ලෝ වතු කරේ තුල දෙවන්ත අරගලයක් නිර්මාණය කළා. සමසමාජ පක්ෂය තහනම් කළා. නායකයෝ අත්අඩංගුවට ගත්තා. නායකයෝ හිරේ දැම්මා. ඒ සෞදෘ හිරගේ කඩාගෙන පැනලා ඉන්දියාවට ගියා. මේ ආදි වශයෙන් ලොකු කතන්දර ගොඩක් සිද්ධ වෙනවා අපි साहोदी तमाम सहोदी।
එතකොට මේ කාල පරිච්ඡේදය ඇතුලේ තමයි ලංකාවේ අලුත් දේශපාලන වර්ධනය වෙන්නේ. දැන් මේ පිලිප් ගුණවර්ධන ඒ අතරේ සමසමාජ පක්ෂය මේ තහනම් කිරීමත් එක්ක සමසමාජ පක්ෂ නායකයන් ගොඩකට ඉන්දියාවට යන්න උනේ. පැනල යන්න. ඒගොල්ලෝ රීග කරන් ඉන්දියාවට ගියේ. ඉච්චර දන්නේ මේගොල්ලෝ කල්පනා කළා ඊටම නිවැරදිව ලංකාවේ සමාජවාදී ජයග්‍රහණය කරන්න බෑ ඉන්දියානු විමුක්ති අරගලේ ජයග්‍රහණය කරන්න නැතුව. ඒ නිසාම ඇත්තටම මේගොල්ලෝ කළා පක්ෂයක් හදනවා අපි හදන්න ඕනේ ලංකාවේ බෝල්ෂෙවික් පක්ෂය නෙමෙයි ඉන්දියා බෝල්ෂෙවික් පක්ෂය. ඒක ඇත්තටම අර ජාත්‍යන්තරවාදී දෘෂ්ටියකින් නිවැරදි. ඒ ඉන්දියා බෝල්ෂෙවික් ලෙනිනිස් පක්ෂය ඉන්දියාවේ ඇත්තක එකතු කරලා හදලා ලංකාවේ පක්ෂය ඒගොල්ලෝ හැදින්නුවේ ඉන්දියානු බෝල්ෂෙවික් ලෙනිනිස් පක්ෂය ලංකා ශාඛාව කියලා. ලංකා ශාඛාව කියලා. ඒක හිටියේ පිලිප් ප්ලෑන් නෙමෙයි ඔක්කොම හිටියා. නමුත් අපිට දැන්ලා ඒගොල්ලෝ පිටුහලලා ඉන්න කාල පරිච්ඡේදය ඇතුලේ විශාල ගැටලු ගණනාවක් මතුවලා දේශපාලන වශයෙන්. ඒගොල්ලෝ නැවත ලංකාවට ආවට පස්සේ මට ඒ කරුණ සංයුක්තව කියන්න වෙලා නැහැ. ආවට පස්සේ අපිට පේනවා පිලිප් ගුණවර්ධන නෑ ඊට පස්සේ සමසමාජ පක්ෂය දෙකට වෙනවා. පිලිපා එන්නේම් වඩා ලූස් පක්ෂය. ඒක විදිහක මෙන්ෂෙවික් වර්ගයේ පක්ෂය. එහෙම නැත්නම් පහළ සමාජයේ පීඩනයන් හුඟක් දැනෙන පක්ෂය. හදන්න ඕනේ කියලා කල්පනා කරපු අතර ඒ කියන්නේ අර සමසමාජයේ මුල් කාලේ ආපු ජාතිකවාදී බලවේගයන්ටත් ආකර්ෂණය වෙන පක්ෂයක් හදන්න ඕනේ කියද්දී කොල්නල ලෙස්ලා පෙනී හිටියා අපි හදන්න ඕනේ ඊට වඩා මධ්‍යගත ඊට වඩා බෝල්ෂෙවික් වර්ගයේ රෙවොලුෂනරි පාටියක්. මේක තමයි දෘෂ්ටිවාදී මේ අරගලේ මේ පක්ෂ දෙක අතර. ඒකේ ප්‍රතිඵලයක් කියන්නේ මේ පක්ෂ දෙක කැඩුනා. කැඩිලා එන්නම් ලපිලිප් ලක තුල ඇදුවා විප්ලවකාරී සමසමාජ පක්ෂය. පිලි කොල්නෙල්ලා ලෙස්ලේ එකතු වෙලා ඇදුවා බෝල්ෂෙවික් ලෙනිනිස් පක්ෂය. දැන් අපි දන්නවා මේ පක්ෂ දෙක අතර අවුරුදු 4ක පහක ලොකු ගැටුම් තිබුණා. ලොකු ගැටුම් තුන වර්කින් ක්ලාස් එක දිනා ගැනීම පැත්තෙන් මැතිවරණ ක්ෂේත්‍රය ඇතුලේ. එතකොට 950 වෙනකොට මේ පක්ෂ දෙකම දෙවුනා බරපතල පාඩුවක් තමයි මේ බෙදීම. ඒ නිසා අපි එකතු වෙන්න ඕනේ කියන සාකච්ඡාවල් ආරම්භ කරලා 950 අර බෝල්ෂෙවික් ලෙනිනිස් පක්ෂය විසුරුව හැරලා ඒගොල්ලෝ සම්මුතියක් ඇති කරගත්තා ලංකා සමසමාජ පක්ෂය හැදීට. එතකොට ඒකෙන් පිලිප්පයින් ගිලා ගියා. පිලිප්පයින් ගිලා ගිලා අන්න හැදුවා විප්ලවකාරී සමසමාජ පක්ෂය කියලා. පසු කාලෙක මහජන එක්සත් පෙරමුණ හැටියට ඩිවෙලොප් වුණේ ඒ පක්ෂය. සෞදෘණේ ඇත්තට මේ කාලේ ඉතාම වැදගත් ලක්ෂ්‍ය දෙය තමයි මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ බිහිවීම. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ බිහි වුණාම අපි දන්නවා මේක ලෝක ප්‍රපංචයක්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පක්ෂ ඔය කාල පරිච්ඡේදයේ ලෝකෙ පුරාම රටවල්වල බිහි වුණා. ඒකට හේතුවක් තිබුණා. ඒකට එක හේතුවක් තමයි දෙවන ලෝක මහා යුද්ධෙන් පස්සේ ලෝකෙ ඇතිවෙච්ච ආර්ථික විශාල ආර්ථික උත්පාදයේ තුල මේ වගේ රටවල් වල ධනපති පන්තියට යම් යම් වාසි ලබා ගන්න පුළුවන් වුණා. සුබ සාධන පහසුකම් සැලසන්න පුළුවන්කම ලැබුණා. කම්කරු පන්තියත් එක්ක සම්මුති ගන්න පුළුවන්කම ලැබුණා. මෙන්න මේක ප්‍රතිඵලයක් හැටියට ශ්‍රී ලංකා නිදහස් පක්ෂ වගේ පක්ෂ බිහිවෙන්න පටන් ගත්තා. ධනපති පන්තියේම කොටස් ටිකක් සුබ සාධක පක්ෂ වගේ පේන විදිහට. වඩා වාම පක්ෂ වගේ පේන විදිහට. වඩා ජාතිකවාදී පක්ෂ වගේ පේන හැටියට. ඒකෝ මේ පක්ෂ ගැන එක එක්කෙනාගේ විග්‍රහයන් හරි හරි වෙනස් විදිහට තිබුණේ. දැන් උදාහරණයක් ගත්තාම මේකට කොල්වෙන් කිව්වේ කොල්වෙන් ලිව්වා උන්ගේ දේශපාලනේ අපගේ දේශපාලනේ කියලා පොතක්. ඒ පොතේ කොල්වෙන් ලියනවා ඒ ධනවාදයේ පක්ෂයක් වෙන අතර හැම ධනපති පක්ෂයකට මෙන්ම ඊටද පළල් මධ්‍යම පන්තික සමාජිකයන් හා අනුගාමිකයන් සටමුණක් සිටින බව. ඇත්ත වශයෙන්ම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය යනු ධනපති පන්තිය අනිත් පක්ෂයේ වේ. යම් මේකින් කවදා හෝ ධනවාදී UMP ආණ්ඩුව පරාජයට පත් වූහොත් නැත්නම් පෙරලා දමනු ලැබුවොත් වමඩ ගමන් කරන්නා වූ පොදු ජනතාව ධනවාදයේ රාමුව තුළම කොටු කර තැබීම උදෙසා ධනපති පන්තිය විසින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හදා වඩා නඩත්තු කරගෙන යන ලැබී කියලා ලිව්වා. ඒ වගේම එන්නම් පරගිව්වා එන්නම් පෙරකම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කියන්නේ මේක තවත් ධනපති මන්ත්‍රී පක්ෂයක්ම නෙමෙයි. මේකේ ක්වලිටි එක මේක ඇතුලේ ඉන්නේ පහළ මධ්‍යම පන්තිය. පීඩිතයෝ. වමේ හිටපෙව ඉන්නේ. ඒ නිසාම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය දැන් වාමාංශික මධ්‍යම වන්තික පක්ෂයක් කියලා කිව්වා.
දැන් මේක ඇත්තටම දෘෂ්ටිමය වශයෙන් මේකට අවශ්‍ය තියරිය හදලා දුන්නා හෙට අබේවර්ධන 1960 ගණන්වල එයා තියරියක් හැදුවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කියන්නේ ධනපති මන්ත්‍රී පක්ෂයක් නෙමෙයි ඒක වාමාංශික මධ්‍යම පන්තියේ පක්ෂයක් එනිසා මධ්‍යම පන්තියේ පක්ෂයක් එක්ක අපිට එකතු වෙන්න බාධාවක් නැහැ එනිසා එන්එම්ට අවශ්‍ය මේ අර සම්මුතිවාදයේ දෘෂ්ටිවාදය හදලා දුන්නේ මෙන්න මේ හෙට අබේවර්ධනගේ මේ විග්‍රහයන් ඇතුලේ विवेचनात्मक सहायक विपक्ष नायक मिथ्यावांग श्रीलंका නමුත් ඇත්තම වෙච්ච දේ තමයි 60 ජූලයි මාස ඉලෙක්ෂන් එකේදී ඒගොල්ලෝ සහයෝගය දුන්නත් ජූලයි ඉලෙක්ෂන් එකේදී සිනම වණ්ඩාක් නැකට ලොකු ආසන ගණක් හම්බුණා සම සමාජ පක්ෂයේ සභාවකට ගත්තලා තියෙනවා යන්තම් මේකුගේ කොන්ද බේරුණා සම සමාජයේ තව අවුරුදු 4කට තියෙන්න ඉඩක් ලැබුණා දැන් මම කියන්නේ මේ මීට පස්සේ කාල පරිච්ඡේදයක විදිහේ විප්ලවකාරී වල් පරිච්ඡේදයක් දැන් සම සමාජ පක්ෂයේ දෙවන්ත ව්‍යාපාරයක් හැටියට තියෙනවා වර්කින් ක්ලාස් එකේ අරගලේ ඉන්නවා බලයට පත් වෙච්ච සිරිමගේ ආණ්ඩුවට මෙලෝ ප්‍රශ්නයක් විසඳන්න බෑ මේකේ ප්‍රතිඵලයක් හැටියට හැම තැනම වැඩ වර්ධනය වෙන්න පටන් ගන්නවා 1960 ජූලයි වර්ධනයේ පස්සේ 62 මහා ලංගම වැඩ වර්ධනයක් තිබුණා වරායේ දවස් 60 වැඩ වර්ධනයක් තිබුණා බැංකු ලිපිකරු වර්ධනය ලංගම දවස් 17 වර්ධනය වැල්ලවත්ත රෙදිමෝලේ වර්ධනය උතුරු නැගෙන සත්‍යග්‍රහ ව්‍යාපාර මේ මේ සෝල් ව්‍යාපාරයෙන් අස්සී ආණ්ඩුවට ඉස්සරහට යන්න බැරි තත්ත්වයන් නිර්මාණය වුණා විතරක් නෙමෙයි කම්කර පන්තිය තුලින් නායකයන්ට බලපෑම් ආවා අපි වෘත්ති සමිති මට්ටමින් එකතුවක් වෙලා ලොකු සරණක් දෙන්න ඕනේ කියලා ආණ්ඩුවට. එහෙම තමයි ඉල්ලීම් 21 ව්‍යාපාරේ ගොඩ නැගුණේ. ඉල්ලීම් 21 ව්‍යාපාරේ ගොඩ නැගුණේ ඒකයි. දැන් මේ ඉල්ලීම් 21 ව්‍යාපාරයත් එක්ක ආපු කාරණාවක් තමයි අර බෙදිලා වෙන් වෙලා හිටපු වමේ පක්ෂ තුන එකතු වෙන්න ඕනේ කියන පීඩනේ. දැන් ඒත් පහලින් ඇත්තටම අවංක පීඩනයක් ආවා අපි දැන් එකතු වෙලා ගන්න ඕන. යුවන් මේක පරාද ගන්න ඕනේ අපි. අපේ බලයක් හදා ගන්න. ඒකල හදුවා වාමාංශික සත්තරමු. මේකට සහභාගී වුණා සම සමාජ පක්ෂයේ කොමියුනිස්ට් පක්ෂයේ පිලිප් ගුණවදනගේ පක්ෂය. හැබැයි ඒකේගොල්ලෝ හදාගත්තේ කපටි කම. ඒගොල්ලෝ හදාගත්තේ චන්ද්‍රිකා සිරිමගේ ආණ්ඩුවත් එක්ක භාගයෙන් කිරීම සඳහා අවශ්‍ය බලය ලබා ගැනීම සංවිධානයක් හැටියට. හැබැයි මේ එකතු වුණා මොකද්ද උනේ? මිනිස්සු ජව වේගයෙන් ඉස්සරහට ආවා. 63 මේ වාමාංශික එක්සත් පෙරමුණ පවත්වපු මැයි දිනේ මං හිතන්නේ ලංකා ඉතිහාසයේ ලොකුම මැයි දිනේ අපිට පේනවා ඒ අතර එනවා ආණ්ඩුවේ ඉතාම බරපතල අර්බුදකාරී තත්ත්වයකට මුහුණ දීලා තියෙද්දි දක්ෂිණාංශික හමුදා බටයෝ හමුදාව කුමන්ත්‍රණයක් සංවිධානය කරනවා කුමන්ත්‍රණයක් සංවිධානය කළාම ලංකාවේ දේශපාලන සාකච්ඡා වෙන්නේ මොකද්ද හේම්පිටිය ඥානසිංහ හමුදුර පොතල් ලියන कल्पना කළා මේ වෙලාවේ ඒකාධිපති පියවරක් ගන්නවා කියන්නේ ඉතාම අවදානම් ගමනක්. ඒ නිසාම අපිට විශේෂයෙන්ම මේ නැගී එන කම්කරුපන්ති බලවේගය ජනතාවාදී බලවේගයේ මේචල් කරගන්න නම් මේක දුර්වල කරන්න නම් මේක වට ගන්න නම් අපි වමේ නායකයන්ගේ සහයෝගය ගැනීම අවශ්‍යයි. එයා කිව්වා එම නිසා මහත්තුරුනි කම්කරුපන්ති නායකයන් සමග විශේෂයෙන් පිලිප් ගුණවර්ධන මහතා එන්නම් පෙර මහතා සමග සාකච්ඡා කිරීමට මම තීරණය කළා.
සාකච්ඡා පටන් ගන්නකොටම පහළ මූඩ් එක වෙනස් වෙනවා සාකච්ඡාව ගන්නකොටම පහළ මූඩ් එක වෙනස් වෙනවා දැන් ඉතින් UMP එක ගහන්න අපි ඔක්කොන්ට මේක දුර යන්න පුළුවන් කියලා මේක තමයි කතන්දරේ දැන් එතකොට මේක ඓතිහාසික පාවාදීමක පළවෙනි පියවර එතකොට එන්නම් පාර ඉස්සරහට පැනලා යෝජනා කරනවා දැන් අපිට තියෙන යන්න කියලා ඒගොල්ලෝ 1964 ජූලයි මාසෙ මට මතක හැටියට පක්ෂ සම්මේලනයේ කැඳවුණා කැඳවලා යෝජනා තුනක් එනවා එන්නම් පාර කියනවා අපි වාමාංශික සත් පෙරමුණ සමග ආණ්ඩුවට අපි එකතුලා ආණ්ඩුවක් හදන්න ඕනේ UMP විරුද්ධව හැබැයි යම් විදියකින් වාමාංශික සත් පෙරමුණ හැපටි තියන්න බැරි නම් ලංකා සම සමාජ පක්ෂය තනියම හරි ආයුතුයි අර හිටපු බෝල්ෂෙවික් වාදියෝ කොලින් ආදසිල්වා ලෙස්ලි යෝජනා කරනවා එහෙම බෑ යනවා නම් වාමාංශික පෙරමුණ ඇතුළට යන්න ඕනේ එඩ්මන් සමරකොඩි බාලතම් පෝ යෝජනා කරනවා කිසිසේත් සභාගයකට ආයුතුයි අපි අපේ ස්වාධීනත්වය තියාගෙන ඉස්සරහට ආයුතුයි ඒ යෝජනාවට චන්දමගර මතක හැටියට 100 ගණක් හම්බුණා අරකට 500 ගණක් හම්බුණා කොලින් යෝජනාවට යන්ද මට මතක හැටියට මෙදසුනේ 50කටක් වගේ තමයි හම්බුනේ. බොම අඩු සංඛ්‍යාවක් තමයි හම්බුනේ. හම්බෙලා එන්නේ ප්‍රජාග්‍රහණය කළා. ජයග්‍රහණය කළා 70-64. ඒගොල්ලෝ හදනවා සභා ගාණ්ඩුව පළවෙනි සභා ගාණ්ඩුව. සම සමාජ පක්ෂය තනියම ගිහිල්ලා එන්නේ මුදල් ඇමති වෙනවා. සම්නි රජයේ වැඩ ඇමති වෙනවා. අනිල් මුණසිංහත් ට්‍රාන්ස්පෝර්ට් මිනිස්ටර් කෝද වෙනවා. මේමනේ උනේ උග. එතකොට මේ ඉතිහාසයක වාමාංශික ව්‍යාපාරයේ තීරණාත්මක වෙනසක් ඇති වෙන්න තීරණාත්මක පරාජයක් ඇති වෙන්න මුල් වෙච්ච තාම වැඩගස් සිදුවීම තමයි 64 ජූලි මාසේ ලංකා සම සමාජ පක්ෂය ගත්ත මේ තීරණය මේකෙන් ලංකාවෙම එක්තරා විදිහක ඛණ්ඩනය වීමක් සිද්ධ වුණා දැන් ඇත්තට එදා සාකච්ඡාවේදී ඒ විපක්ෂයේ තින් විශේෂයෙන්ම සමරක්කොඩි තම්පෝ ප්‍රවණතාවේ විසින් ඉදිරිපත් කරපු අදහස් අපිට ආපහුමහරලා බැලුවාම විශේෂයෙන්ම ඈනස්ට් මෙන්ඩල් සහෝදරයා ලංකා සමසමයේ ඒ සමසමගජ පක්ෂ සම්මේලනයේ සහභාගී වුණා පිය ෆ්‍රැන්ක් සහෝදරයා 14 ඉන්ටර්නැෂනල් ගුවන්විදුලි ඒ පිය ෆ්‍රැන්ක්ලා ඉදිරිපත් කරපු අදහස් දිහා බැලුවාම ඒගොල්ලෝ කිව්වේ මේ වමේ ව්‍යාපාරය අවසානය කරා මේ යන්නේ ධනපති මන්ත්‍රියත් එක්ක සම්මුති ගැහුවාම අවසාන වශයෙන් වමෙන් කම්කරු පන්තිය ගිලිහිලා ගිහිල්ලා ධනපති පන්තිය ගැන මිත්‍යාවක් ඇති වෙනවා මේක තමයි වම විසින් UMP පරාජය කිරීමේ තීරණයෙන් ගත්තේ ස්ථාවරයෙන් ඇති වෙච්ච විනාශය මේක අපට මම මෙතනින් මගේ අදහස් ඉදිරිපත් මම කාලි ඉවර ඇති නවත්තන්න බලාපොරොත්තු වෙනවා මොකද අපි තීරණ ගන්න ඕනේ විශේෂයෙන්ම ලංකාවේ කම්කරු පන්තිය තුල විප්ලවවාදී දේශපාලන නායකත්වයක් ගොඩනැගීම සඳහා සම සමාජ පක්ෂයේ යම් ලොකු උත්සාහයක් දැරුවා පන්තිය තුල අවදි වීමක් ගැනීම සඳහා ලොකු උත්සාහයක් දැරුවා ඒක නිසි මාවතට ගෙන යන්න පුළුවන් වෙන විදිහට න්‍යායිකව හා දේශපාලනිකව දියුණු වෙලා තිබුණා මේ පක්ෂය මේ පක්ෂයේ පහළ සමාජයේ විශේෂයෙන්ම මධ්‍යම පන්තිකයන්ගේ බලපෑම් වලට හසු වෙලා තිබුණා මට ගොඩාක් දේවල් මම අතෑරියා විශේෂයෙන්ම හර්තාලය ගැන බ්‍රිස් ගාඩල් සිද්ධීන් ගැන වගේ ඉතා විශාල මැදිහත්වීම් සම සමාජ පක්ෂයෙන් කරපු ඒවා අපි විසලකන්න ඕන කාරණාවල් ඒවා පරාජයම අපි අත්දින කරන්න ඕනේ ඉතින් සහෝදරුනි ඒ නිසා මම කල්පනා කරන්නේ විශේෂයෙන්ම බෝල්ෂෙවික් නායකත්වයන්ට පුළුවන්කම ලැබුණේ නැහැ මේ අලුතෙන් මතුවෙච්ච අභියෝගයන්ට මුහුණ දෙන්නේ කොහොමද කියලා වැඩපිළිවෙලක් හදාගෙන තමන්ගේ සමාජිකත්වය ට්‍රේන් කරගෙන යන්න පුළුවන්කම ලැබුණ නැති නිසා අන්තිමට ලංකාවේ දැන් බැලුවාම වම කියන්නේ සාමාන්‍ය ජනතාවට මම කියන්නේ ශ්‍රී ලංකාවේක එක්ක JVP එක අර වික්‍රමබාහු වගේ අයට මම කියන්නේ UMP බවටපත් වෙලා තියෙනවා. ඒ නිසා මෙන්න මේක තමයි අපිට වමේ ව්‍යාපාරයේ ඉතිහාසයේ මම ඉතාම සංක්ෂිප්තයෙන් මේක විනාඩි 45කින් ගන්න පුළුවන් කන්නේ නෙමේ. මේක දවස් ගානක් සාකච්ඡා කරන්න පුළුවන් තරම් බරපතල ප්‍රශ්න තියෙනවා. සාකච්ඡා කළ යුතු කරුණු තියෙනවා. ඒ නිසා මට සවන් දීපු සියලුම සහෝදරන්ට ස්තුතියි. මම මේක අර උඩින් සමහරව අතාරින්න උත්සාහ කළාම සමහරට පොඩ්ඩක් එහාට මට වෙන්නත් ඇති කියලා හිතෙනවා. ඒ කියන්නේ මගේ කණගාටු ප්‍රකාශ කරමින් සියලු සහෝදරන්ට ස්තුතිවන්ත වෙනවා. රයිට්. එන්නේ. ප්‍රොෆෙසර් ලේනගේ මම හිතන්නේ මියුට් වෙලා තියෙනවා. මම නම් පැයක විතර කාලයක් සාකච්ඡාවට යොදා ගන්න
මුලින්ම නීල් සහෝදරට ස්තුතියි පැයක ආසන්න කාලයක් මේ මාතෘකාව ගැන කතා කිරීම ගැන හොඳයි අපි සාකච්ඡාව පටන් ගමු මට ප්‍රශ්න කීපයක් තියෙනවා කමක් නැද්ද මේ කන්ජන සෞත් අහන්න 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 මම කියනවානේ මේ නීල් සහෝදර හරිම වැදගත් කියන සාකච්ඡා පුළුවන් නම් තවසර අරගෙන මේක අපහු ඉතුරු ටිකත් මේ ටිකක් සංක්ෂිප්තව ඉදිරිපත් කරනවා නම් මේ මේ ඇත්තටම වමේ කතාව හරි වැදගත් අද වෙනකොට මේ ඔය ඔය සම්බන්ධයෙන් විස්තර කරන්න ඉන්න කට්ටියත් අඩුයිනේ ඒ සම්බන්ධයෙන් ඔය කාලවකවානුව පහ කරපු මම එකක් අහන්න කැමති මේ සෝෂලිස්ට් කණ්ඩායමක් හැටියට මේ සම සමාජයෙන් කොමියුනිස්ට් පක්ෂයේ වෙන් වුණාම ඒගොල්ලෝ ඒ වෙන් වෙන විදිහදී ඔබ ප්‍රකාශ කරා මේ ස්ටැලින්වාදී ලක්ෂණ එකේ පෙන්නුවා කියලා මොන වගේ එකක්ද ඒගොල්ලන්ගේ ඒක පෙන්නු කරන්න හේතුනේ මොන වගේ ලක්ෂණද ඒගොල්ලෝ පෙන්නුවේ ස්ටැලින්වාදී කියන්නේ කොමියුනිස්ට් පක්ෂය ඒගොල්ලෝ ඒගොල්ලෝ ඇත්තට වෙන් වුණේ අර මේ තර්ඩ් ඉන්ටර්නැෂනල් එක ගැන විශ්වාසයක් නැහැ කියලා සම සමාජ සෙන්ට්‍රල් කමිටියක යෝජනාව සම්මත කළානේ ඒ යෝජනාව සම්මත කරලා ඒකේ කරුණු දෙකක් තිබුණා එකක් තමයි සෝවියට් දේශය අපි ආරක්ෂා කරනවා හුන් දේශ විරහිතව හැබැයි තර්ඩ් ඉන්ටර්නැෂනල් එක තුන්වෙනි ජාත්‍යන්තරයට පුළුවන් කමන්නේ නැහැ ලෝක කම්කරු පන්තියේ නායකත්වයක් දෙන්න ඒ නිසා හෙලා දකින්නවා කියලා ඒක ඇත්තටම ස්ටැලින් වාදයට ගාව පාර ඒ නිසා ඒකට විරුද්ධව තමයි එස් ඒ වික්‍රමසිංහලා පෙනී සිටියේ ඒ පස් දෙනා වෙන් වුණා ඒ කතන්දරේ උඩ මොකද ඒගොල්ලන්ගේ ලින්ක්ස් තිබුණේ කලින්ම සෝවියට් එකත් එක්කයි බ්‍රිතාන්‍ය කොමියුනිස්ට් පක්ෂත් එක්කයි ඒක තමයි දැන් යුරෝපයේ තිබිච්ච පක්ෂ අතර ඉතාලම නරගම කොමියුනිස්ට් පක්ෂ තමයි බ්‍රිතාන්‍ය කොමියුනිස්ට් පක්ෂය වෙනත් ප්‍රශ්න එතකොට ඒ ලංකාවේ ජයග්‍රහණය වෙන්න නම් ඉන්දියාවේ ජයග්‍රහණය ඉන්දියාවේ සමාජවාදී ජයග්‍රහණය විය යුතුයි කියන ස්ථාවරයේ සිටියක එක මම හිතන්නේ ඒක ඉස්සරහ දුරක මේ මට හිතන හැටියට මේ යම් කිසි අසාර්ථයක් වගේ තියෙනවා මේ දක්වාම අපිට මේ දැන් ලංකාවේ සමාජවාදී මුදුන්පත් කරගන්න බැරි වීම තුළ එක පැත්තක එක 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 ආකාරයෙන් කල්පනා කරනකොට අපිට කියන්න පුළුවන් දැන් මේ ඉන්දියාව කියන උපමහද්වීපයේ සමාජවාදී ඇති වෙන තාක්කල් බැරි වෙන්න පුළුවන් කියන එක. එතෙන්ට බලපාපු මොනවා හරි සාධක ඒද ඒ කාලේ ගොල්ලෝ දැක්කද එහෙම නැත්නම් නිකන් හොදු මතවාදයක් වගේ එකක් විතරයිද තිබුණේ. නෑ ඒක මතවාදයකට වැඩි දෙයක් තියෙනවා ඒකේ. ඒක ඇත්තට ඕක ට්‍රොට්ස්කි ඉදිරිපත් කළානේ ට්‍රොට්ස්කි කිව්වා රුසියාවේ විප්ලවයේ ජයග්‍රහණය කරන්න නම් තම දියුණු ධනපති රටවල් කීපයකවත් විප්ලවෙ වෙන්න ඕනේ කියලා කිව්වා. ඒක පවත්ත ගන්න විප්ලවයේ දිනන්න පුළුවන් බලය අල්ලගන්න පුළුවන් නමුත් බලය අල්ලගත්තට මේක පවත්ත ගන්න නම් විශේෂයෙන්ම ජර්මනිය වගේ රටවල් ඇතුළේ විප්ලවය වුණොත් තමයි ගැම්මක් ඇතුව යන්න පුළුවන් කියලා ඒ එතන ඒක හේතුවක් මේ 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 ජාත්‍යන්තර ධනපති මන්ත්‍රියන්නේ ඉන්නේ ලෝකේ පුරාම ජාත්‍යන්තර ධනපති මන්ත්‍රියා එතකොට එක රටක් ඇතුළේ නිර්ධන පන්තියේ බලයට පත් වුණාම උන් ඉන්න දෙන්නේ නැහැ මේක උන් කඩා කප්පල් කරනවා අපි දන්නවනේ ජර්මනිය යුද්ධ පටන් ගත්තානේ අනිත් රටවලුත් යුද්ධ පටන් ගත්තානේ සෝවියට් එකද ඒ වගේ තමයි ලංකාවේ දැන් මේ ලංකාවේ ඔයා කියපේක හරියටම හරි ඇත්තට ලංකාවේ තත්ත්වය තීරුම් ගන්නකොට දැන් මේ ධනපති ආණ්ඩුවක් තියෙද්දි ඉන්දියාවට බහල්කම් කරන ආණ්ඩුවක් මේ රටේ තියෙද්දි අද මේ කිසිම ආණ්ඩුවකට පුළුවන් ඉන්දියාවට විරුද්ධව තීන්දුවක් ගන්න දැන් බලන්න මේ කොළඹ වරායේ නැගෙනහිර පාර්යන්තය ඉන්දියාව ඉල්ලනවා මේ ආණ්ඩුව කියනවා මේවා විකුණලා තියෙන්නේ අපි දෙන්නේ නැහැ කිය කිව්වට දැන් මිනිස්සු ස්ට්‍රයික් දැන් අද වෙනකොටත් ඔක්කොම බරකාරකම් කරුවෝ ස්ට්‍රයික් දවස් ගානක් එතකොට ඒ ස්ට්‍රයික් කළා තියෙද්දී ආණ්ඩුවට ශක්තියක් නැහැ ස්ථාවරයක් ගන්න ඉන්දියාවට විරුද්ධව ඒක තේරෙන්නේ මොකද්ද දැන් අර 1980 වල ඇයි මේ ජයජාවදන ඉන්දු ලංකා ගිවිසුමක් අස්සම් ගන්න උනේ ඒ කියන්නේ ආයි මේ රටට එහෙම සමාජවාදී විප්ලවයක් තියා පොඩි කැරල්ලක් ගහන්නවත් බෑ ඉන්දියානු නිර්ධන පන්තියේ සහයෝගය නැතුව ඒක තමයි ඒගොල්ලෝ කල්පනා කළේ ඇත්තට ඒක ඒක මේ ඒක ඒගොල්ලෝ හිතපු යටි හරි කියලා හිතන්නේ ඒ BLPI කට්ටිය ඉන්දියාවට ගිහිල්ලා ඒගොල්ලෝ ඉන්දියාව හැදුවා එක විදිය ගත්තාම හරි විශාල පක්ෂයක් බොල්ෂෙවික් ක්ලින්ස් පාර්ටි ඉන් ඉන්දියා කියලා ඔය කේරළේ තමිල්නාඩුව හැම දොයතනම අල්ලගෙන ලොකු පක්ෂයක් හැදුවා ඒකට ඉන්දියානු කම්කරු පන්තියේ සැලකිය යුතු සහායකුවත් ලැබුණේ කාල පරිච්ඡේදයේ
පක්ෂය ඇත්තටම මේක විනාශ වෙලා ගියා ඒගොල්ලෝ මේ එන්ට්‍රි ටැක්ටික් ගන්න ගිහිල්ලා ඉන්දියන් අර සෝෂලිස්ට් කොංග්‍රස් එකත් එක්ක ඒක විනාශ වෙලා ගියා එතකොට කොල්විල් ළමේනියා න්‍යායක් හැටියට කළා නෙමෙයි ඒක ඒක ප්‍රායෝගික යථාර්ථයක් ඉන්දියාවේ නිර්දන පන්තිය බලය ගන්නවා නම් ලංකාවේ ඒක හරි ලේසි ඔව් වෙනත් ප්‍රශ්න නී සහෝදරා පිට්ලි සහෝදරා පොඩ්ඩයි පිට්ලි සහෝදරා ඊළඟට සමන්ත හරි තලවසේ මේ නී සහෝදරාගේ මේ මේ ඉදිරිපත් කිරීම ප්‍රශ්නයක් නෑ නමුත් लंका समाज पक्षे චලකුවා වතුකම් කරුවන් තමයි ලංකාවේ කම්කරුපන්තියේ මූලික කොටස සහ වැන්ගාඩ් ඔෆ් ද වර්කින් ක්ලාස් ලංකාවේ කම්කරුපන්තියේ මේ ෘතුගාමි කොටස වෙන්නේ වතුකම් කරුවා වතුකම් කරුවන්ගේ අන්ද ආදිවාසීන් නැති වුණාට පස්සේ සමාජ පක්ෂයේ මම හිතන්නේ වතුකම් කරුවන් එක්ක වැඩ කිරීම मूलारंभ लंका सम समाज पक्ष विप्लवकारी देशपाल ने आरंभ पराजयी विप्लवकारी अत्यारीम सत्यवशी නමුත් ඒ සාකච්ඡාවේ තුලින් මට නිශ්චිත ප්‍රශ්න දෙකක් මතුවෙනවා මම ඒකට යම් කිසි ප්‍රමාණවත් පිළිතුරක් බලාපොරොත්තු වෙනවා පළවෙනි එක තමයි දැන් ලංකා සමාජ පක්ෂය සහ සමාජ ව්‍යාපාරය 1953 වෙනකොට සභාගවාදී මාවතට ගිහිල්ලා නැහැ මගේ දැනුම හැටියට
1951 सेप्टेंबर मास में श्रीलंका निदास पक्ष पटांगा निवेरा दिना එතකොට 53 හර්තාලි කියන්නේ ලංකාවේ තිබුණා වූ ආර්ථික සමාජ තත්ත්වයන් එක්ක බලනකොට සම සමාජ පක්ෂයේ ගොඩ නැගිච්ච ජාත්‍යන්තර ධාරාවන් දිහා බලනකොට ආර්ථික සහ අය 53 හර්තාලේ වෙනකොට ධනපති ක්‍රමයට එය වාව ගැනීමට සහ සමාජ ක්‍රමය අසුරුවා ගන්නට ජනතාව අසුරුවා ගන්නට නොහැකියාව උඩ සම සමාජ පක්ෂයට ලැබුණා වූ අද්විතීය වැදගත් අවස්ථාවක් සම සමාජ පක්ෂ වගේ විශාල පඬිරුවන් හිටපු දැවැන්ත විප්ලවවාදී තත්ත්වයන් ගැන අවබෝධ තියෙන නායක හිටපු පක්ෂයක් ඒ අවස්ථාව මගහැරී ඇයි පළවෙනි ප්‍රශ්නේ දෙක ඉන්දියාවේ ප්‍රශ්නේ මොකද නිල් සහෝදරයා පැහැදිලිවම කිව්වා නෑ ඉන්දියාවෙන් පොඩි බෝට්ටුවක් ආවම වැඩේ ඉවරයි කියලා මොකද ඉන්දියාවේ කම්කරු පන්තිය නැතුව මේ दारिद्रताने वर्धन सापेक्ष आर्थिक शिष्य व्यापार प्रश्न संपूर्ण इतिहास कथा क्यूपेगन संक्षिप्त एक बहुम मे मठ पुतलिक स्टडी करूती संबंधे अरे मे एक मतुकर सहोदर मे बाल तंपो सह समर को प्रवणता न्यायात्मक संबंध मंगिता ने पक्ष देश पालन के एक मंगिता ने मतुक कारणावक सह पुडक विस्तर मैंडेल प्रश्न तुना प्रश्न मतुने रिड्ली सहोदर के प्रश्न पिलीगाज पक्ष पिरीम पटंगे सभागिंगीला सभागिमे एक अवस्था अब मे पिरीम गिंग वे हतरे जून मस निमे मे पिरीम पटांगे मे पिरीम समे उत्साह मे पिरीमे लक्षण සම සමාජ ව්‍යාපාර හදනකොටමත් සුළු වශයෙන් තිබුණා. ඒක කැඩිලා බිඳලා ගියනකොට සුද්ධ වුණා යම් ප්‍රමාණයකට. නමුත් අවසානයක් වුණේ නැහැ. දැන් ඇත්තටම අර ඉස්සෙල්ලා කිව් විදිහට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ බිහිවීම කියන කාරණාවේදී අපි දැක්ක ලක්ෂණය තමයි ඉස්සර සම සමාජ පක්ෂයට සෙට්ලා හිටපු ජාතිකවාදී බලවේග. ඉස්සර සම සමාජය තමයි ආම්තුරල හිටියේ. සම සමාජය තමයි වේද මහත්තුරු හිටියේ. සමසමාජ තමයි මේ සිංහල ගුරුවරු හිටියේ.
සමසමාජ ව්‍යාපාරේ මාක්ස්වාදී ව්‍යාපාරයක් හැටියට ගොඩනැගුණාට මේක ඇතුලේ අර ජාතික විමුක්තිවාදී බලවේගයන් සියල්ලංගම රැකවරණ තුනේ සමසමාජ පක්ෂය ඇතුලේ ඒ නිසා කවියෝ හිටිය සමසමාජ පක්ෂය ඇතුලේ අපිට දන්නවනේ මේක හැබැයි මොකද්ද වෙච්ච වෙනස ශ්‍රී ලංකාවක හදුනාම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හදුනාම මේ සියලු බලවේගයන් ක්‍රමානුකූලව සැට්ටලා ගියා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට එක්ක දැන් අනිත් පැත්තට සමසමාජ පක්ෂයේ ලොකු බලයක් තිබුණා වතුකරේ දැන් වතුකරේ ඇතුලේ වෙන කතන්දරයක් වුණා දැන් අර මම ඉස්සෙල්ලා කිව්වනේ අර ලංකාවේ තරුණ ව්‍යාපාර කාලේ මේගොල්ලෝ මේ ඉන්දියානු නිදහස් අරගලයට එක්ක කොච්චර සම්බන්ධ වුණාද කිව්වොත් ඒගොල්ලෝ ඉන්දියාවේ කොංග්‍රස් එකේ නායකයෝ නේරු කමලාදේවි චටෝපාධ්‍ය වගේ අය ගෙනව ලංකාවට ගෙනල්ලා සම සමාජ පක්ෂයේ වත්තක් වත්තක් ගන්න අරන් ගියා මේ මේ කමලාදේවිව ගිහලා වතුකරේ ඇතුලේ එක විදිහකින් ඉඩකුත් හදලා දුන්නා ජාතිකවාදී බලවේගයන්ට ඉස්සරහට එන්න දැන් ඔය නටේෂ අයියාර්ලා වගේ අය වතුකරේ නායකයන් හැටියට ඉන්දියාව විසින් පෝෂණය කළ ඉස්සරහට ගෙනපු අය දැන් විශේෂයෙන්ම සම සමාජ පක්ෂය තාම දෙවන්ත අරගල රාශියක් කරලා වතුකම් කරු අතරේ ඒගොල්ලෝ තහනම් කළාට පස්සේ වතුකරේ අල්ලගත්ත බලය මේ ජාතිකවාදී කණ්ඩායම් තොණ්ඩමන්ට ඉස්සෙල්ලා නටේෂ අයියාර්යම බලය අල්ලගත්තා ඊළඟ කාරණාව ජාතික ප්‍රශ්නේ ඔය සහෝදරයා මතු කරපු හරියටම හරි ජාතික ප්‍රශ්නේ සම්බන්ධයෙන් සමසමාජ පක්ෂය 1958 විශේෂයෙන්ම සිංහල පමණක් පනත ගේන වෙලාවේ බණ්ඩාරනායක සමසමාජ පක්ෂය මුළු රටම සිංහල පමණක් එකට සකස් වෙලා තියෙද්දි ඒ බාධකේ බිඳගෙන සමසමාජ පක්ෂය පෙනී හිටියා භාෂා දෙකටම සමතැන කියන එක තාමත් ඔය හැම කෙනෙම වතු කරන කතන්දරයක් තියෙනවනේ කොල්ලුවින්ගේ ප්‍රකාශය ඒක ඓතිහාසික ප්‍රකාශයක් භාෂා දෙකයි එක රටයි එක භාෂාවයි රටවල් දෙකයි මේ කොල්ලුවින් කිව්වේ ඒ ඩිබේට් එකේ කිව්වේ පාර්ලිමේන්තුවේ එතකොට දැන් මේ ස්ථාවරන්ට මොකද උනේ සමසමාජ පක්ෂය තමන්ගේ අර ධනපති පන්තිය ගැන තියෙන විරුද්ධත්වය අඩු කරගෙන හිමින් හිමින් ජාතිවාදී පක්ෂත් එක්ක සම්මුතියට යනකොට දෙමළ ජනතාව අතර තිබිච්ච බලය දෙමළ ජාතිකවාදී බලවේගයන් විසින් පැහැර ගන්න. ඔයා කිව්ව හරියටම හරි. සමසමාජ පක්ෂය කොමියුනිස්ට් පක්ෂයට පුළුවන්කම ලැබුණා මට මාසෙනේ මතක නැහැ පේදුරුතුරුද කොහෙද? විය කන්දයියා മന്ത്രി හැටියට පත් වුණා කොමියුනිස්ට් පක්ෂයේ. මට ඉතින් කෙල්ලෝනාගම් පරාද කරන්න කොහෙද ආවේ? ඒ වගේ ආවේ. නමුත් ඒ ඔසියල් අවසන් වෙලා ගියා. අවසන් වෙලා ගියේ වාමාංශිකයෝ නිකන් පොඩ්ඩක් එකතු කරනවා නම් ඔව් සමාජ පක්ෂය සහ කොමියුනිස්ට් පක්ෂය කියන දෙකම උතුරේ තරඟ කරා එකිනෙකා සමග. ඔව්. මුදු දානකට ඉස්සෙල්ල ලිපියක ලියලා සඳහන් කර ඇත්ත ඒ දෙකලෝ එකතු වෙලා තරඟ කරා නම් තුගක් වෙලාවට ෆෙඩරල් පක්ෂය සහ ද්‍රවිඩ සංගමයට විරුද්ධව मध्यम पंत पीड़नेार्पी ඊළඟට අපේ මේ සමන්ත සහෝදරයා අහපු ප්‍රශ්නේ සමන්ත ප්‍රශ්න දෙකක් ඇහුවා. එකක් ඇහුවේ මේ ඉන්දියානු ප්‍රශ්නේ ගැන. ඉතින් ඒක නම් ප්‍රායෝගික ප්‍රශ්නයක්. අපි ඒක සාකච්ඡා කරන්න ඕනේ ප්‍රශ්නයක්. දැනට අපි ඉන්න තත්ත්වයට ලොකු මැදිහත් වීමක් ඉන්දියානු දේශපාලනට අපිට කරන්න අමාරුයි. නමුත් ජාත්‍යන්තරයත් සමග සම්බන්ධ වෙලා අපි ඉන්දියානු ඉදිරිදර්ශනයක් ගොඩනගා ගැනීම සම්බන්ධයෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. අනිත් මොකද්ද ප්‍රශ්නේ ඇහුවේ මේ विशाल प्रहार जनता में
एक तो वेला एक लो हड़ताले संविधान इकला इताम गवंत कर लंकावे एक එතකොට දැන් මෙහෙමයි සාකච්ඡා වෙනවා වාමාංශික සර්කල් ඇතුලේ ඇත්තට හර්තාලේ උච්චර සාර්ථක වෙලා ඇයි සම සමාජ පක්ෂයට බලය ගන්න බැරි වුණේ කියන එක. ඒක ඇති ඇත්ත. න්‍යාය ඒක සාකච්ඡා කළ යුතු ප්‍රශ්නයක්. දැන් කොල්වින් ආර්දසිල්ලා ලියලා තියෙනවා හර්තාලේ ගැන පොතක්. ඒ හර්තාලේ ගැන පොතේ කොල්වින් ආර්දසිල්ලා කියන්නේ මේක ඒ තරමේම විප්ලවකාරී තත්යක් නිර්මාණය කරගන්න පුළුවන් තත්යක් තිබුණා. අපි ඕනවට වඩා ආයුතු නැහැ කියලා. මට හිතෙන හැටි නම් හර්තාලෙ දිවිච් එක දුර්ලභමත් තමයි වතුකම් කරුවන් වස්ස ගන්න බැරුව ගියා. සමහරට වතුකම් කරුව වස්ස ගත්තා නම් හර්තාලෙදී හර්තාලෙ උඩට වඩා සාර්ථක වෙනවා. තොන්නමෙන් අන්තිමට මගහැරි හර්තාලෙ. දෙමළ නායකත්වය මගහැරි හර්තාලෙ. ඒ නිසා හර්තාලයත් එක විදියකින් උදව්වක් වුණා බණ්ඩාරනායකට දෙන්න. තම තම බණ්ඩාරනායක හර්තාලෙට වාචික සහයෝගය දුන්නා මිසක් ආවේ නැහනේ. නමුත් හර්තාලයේ හර්තාලෙන් ආණ්ඩුවට ඇති වෙච්ච කැලල වාසිය බවට පත් වුණේ සම සමාජයේ නෙමෙයි බණ්ඩාරනායකට. ඒ නිසා අපි ඒකත් අපි සාකච්ඡා කරනවා ඓතිහාසික වශයෙන් එහෙම අවස්ථාවක් තිබුණාද මේ නායකව මගහැරියද. නමුත් මම වෙන ලිපි කීපයක මම කියවලා තියෙනවා ඇත්තට හර්තාලේ මැද්දේදී. හර්තාලේ මැද්දේදී කොමියුනිස්ට් පක්ෂය යෝජනා කරලා තියෙනවා හර්තාලේ නවත්තන්න ඕනේ කියලා. ඔය රන්දමේ කරන්දෙනිය කෑගල්ල ඔය වගේ පළාත්වල සහෝදරු වෙඩි වැදිලා මැරෙනකොට මිනිස්සු වීදිවල රොටි පුච්චම් කනවා. කොමියුනිස්ට් පක්ෂය යෝජනා කරලා තියෙනවා අපි දැන් මේක නවත්තන්න ඕනේ. දැන් ඇති අපි දවසයි මේක පටන් ගත්තේ කියලා. නමුත් සම සමාජ පක්ෂයකට එහෙම එක වෙලා නැහැ. නමුත් ඔන්න ඔයගේ එක එක එකත් එක පාවාදීමක් තියෙනවා. ඊළඟ අදගත් ප්‍රශ්නේ ඇහුවේ මේ අපේ මේ කල්ප. කල්ප ඇහුවා ප්‍රශ්නේ එකක් මේ ජාත්‍යන්තරය පිළිබඳ ප්‍රශ්නේ. ඇත්තට සහෝදරයා මට ඒක විස්තර කරන්න වෙලා නැතුව ගියා 1940 ඒ කාලේ සම සමාජ පක්ෂ හැම සම්මේලනයකටම හතරෙන් ජාත්‍යන්තරය නියෝජිතව ආවා. 1950 ගණන්වල තිබිච්ච සම්මේලන වලට ආවා ෆෝත් ඉන්ටර්නැෂනල්ගේ ප්‍රමුඛ නායක. ඔය 1956 ආවා අර ලිවියෝ මයිතාන් කියන සහෝදරයා. 1964 සම්මේලනයට සහභාගී වුණා ෆෝත් ඉන්ටර්නැෂනල්ගේ වෙනුවෙන් अमेरिकन SWP समाजवादी
පක්ෂේ කම්කරු පක්ෂේ ප්‍රමුඛ නායකයෙක්ගේ 14 නැසල් එකේ නායකයෙක් පිය ෆ්‍රැන්ක් කියන සහෝදරයා. එයා එයා තමයි සභාගවාදයට විරුද්ධව දේශනේ පැවැත්වුවේ ප්‍රමුඛ දේශනේ. පැවැත්වුවාම ඇත්තට එඩ්මන් සමරක්කොල්ලට ඉතර ඡන්ද ගාණක් හම්බුනේ පිය ෆ්‍රැන්ක් වෙන්න දැන් ඔය රිජි අයියා වගේ අය රිජිනෝල් මැන්ඩිස් වගේ අය ඔය අදහසට දිනා ගන්න පුළුවන් උනේ ඒ ඒ සහෝදරුන්ගේ මහන්සිය නිසා. පස්සේ හතරෙන් ජාත්‍යන්තරයේ නිර්පෑරියා සම සමාජ පක්ෂය. අර ඈනස්ට් මැන්ඩෙල් අර කාරල් සිංහ මේ පොතේ ඉන්ට්‍රොඩක්ෂන් එකේ ලියලා තියෙනවා. ඈනස්ට් ජර්මේන් කියලා. එයා ලියලා තියෙනවා මේ පාවාදීමි ඓතිහාසික කතන්දරේ. කියලා එයා කියනවා අපි කිසිසේත් පැකිලෙන්නේ නැහැ. බහුතරය අතරින් ප්‍රතිපත්තිය වෙන්නේ. එයා කියනවා ඉතාම අමාරු ප්‍රශ්නේ තමයි ප්‍රතිපත්තියයි බහුතරයයි තෝරගැනීමේ ප්‍රශ්නය ආවා. එතකොට අපි තෝරගත්ත ප්‍රතිපත්තිය. ඒ නිසා අඩුතරය අපි තෝරගෙන සම සමාජ පක්ෂයේ බහුතරය අපි නිරපහැරියා. නිරපහැරලා ලංකාවේ ඇත්තට හතරෙන් ජාත්‍යන්තර එක විදිහින් ගත්තාම දුර්වලලා ගියා. අර රෙඩ්ලි සහෝදරයා දන්නවා සමර කොලි තම්පෝ සහෝදරු හතරෙන් ජාත්‍යන්තරේ නිල ශාඛාව හැටියට හිටියා. ඇන්ඩෙරිකලි මේ මාක්සිස්ට්ෝග් එකේ තියෙන ඉඳි. ඔව් ඔව් ඔව්. වෙබ්සයිට් එකේ තියෙන ඉඳි තියෙනවා මැන්ඩෙල්ගේ ඔය ඔව් මැන්ඩෙල්ගේ මැන්ඩෙල්ගේ ලිපි තියෙනවා උගාක් දැන් මේ අලුතෙන් ආරින් ඉන්ටර්නැෂනල් වියු පොයින්ට් මැගසින් එකේ දැන් එයාගේ අර මැරිලා 25 වෙනි අවුරුදු පිරීම නිමිත්තෙන් ලිපි රාශියක් තියෙනවා ඉතාම වැදගත් ලිපි සහෝදරු හොයාගෙන කීයක ගන්න කියයි ඒක මේ ගන්න පුළුවන් ඒක ඒ IVP කියලා ගැහුවාම ඉන්ටර්නැෂනල් වියු පොයින්ට් කියලා ගැහුවාම එනවා ඒක ඒ හොඳ ලිපි තියෙනවා මේ ඊට අතිරේකව මතුවෙච්ච ප්‍රශ්න තමයි මේ දැන් අපි දැනට දැනට ලංකාවේ හතර ජාත්‍යන්තර ශාඛා දෙකක් තියෙනවා එකක් තමයි නවසම සමාජ පක්ෂය. ඒක සාකච්ඡා කරන්න එපාද? නෑ මම කියන්නේ දැන් දැනට අපි ඒ ඒ ගමන අරගෙන යනවා දැන් නවසම සමාජ පක්ෂයට අයින් කරන තත්ත්වය තමයි තියෙන්නේ. මේ අලුත් තත්ත්වයට තේ. වෙන වෙන ප්‍රශ්න? මට නීල් මට මතු කරන්න අවශ්‍යයි. මම කියන්නේ දැන් මම කියන්නේ මේකට සම්බන්ධ වෙන එක මේ ප්‍රශ්නේ සම්බන්ධ කරන්නේ කොහොමද කියලා කිව්වොත් දැන් මම කියන්නේ ඔය සභාගයේ යාම සා සම්මේ පරිහිම ආරම්භ වුණායි එක තමයි ප්‍රතිවිරුද්ධ තමයි ජවිපෙ හැදෙන්නේ ජවිපෙ ලොකු විරෝධයක් එක්ක තමයි මේ පරණි වමට විරුද්ධව ගොඩ නැගෙන්නේ නමුත් දැන් අපි පසු කාලීනව ගත්තම 94 වගේ වෙනකොට මේ ජනතා විමුක්ති පෙරමුණ තුල තිබුණු ඒ සභාග විරෝධයත් තුනී වෙලා ජනපති ආණ්ඩුවට ගියා දැන් එතකොට අද එහෙම වම හැටියට වම ගැන කතා නොකරන ඒත් වම කියලා ජනයා තාමත් විශ්වාස කරන يعني සාමාන්‍ය ප්‍රමාණයක් ජනතාව තාමත් වම හැටියට විශ්වාස කරන පරිසරය ඇතුලේ මේක ප්‍රවණතාවයක් හැටියට ලංකා දේශපාලන ඉදිරියට ගමන් කරමින් තියෙනවා නේද මේ අද සාකච්ඡාව තියෙන්නේ මෑත කාලේ අර සුමනේ අර මේ මේ පොඩි මේ Facebook එකේ දාලා තිබුණා මේ ඔය කාරණාව ගැන අර හෙට්ට අභිවර්ධනගේ යෝජනාව විග්‍රහ කරලා ඇත්තට ජේවිපී වෙලා තියෙන්නේ තෝකමයි සම සමාජයේ වෙච්ච දේම තමයි ජේපී කරලා තියලා තියෙන්නේ අද සාකච්ඡාව 64 න් නවත්තු නැත්නම් ඔව් 64 න් නවත්තුම පියෝ ඉතින් ඉල්ලි තිනවා තව රෙඩ්ලි රදර මම මේ මතු කරන්නේ කියන්නේ මේ වෙනම ප්‍රශ්නයක් මම දන්නේ මේක समसमाज पक्षे समसमाज पक्षे නමුත් ලංකාවේ තිබිච්ච ඒ මූලික ආර්ථික මේ කෘෂිකාර්මික රජකර්මාන්තය අදනම් නිසා මට හිතෙන්නේ මුන් නොදැන සිටියාද මන් දන්නේ දැන් සමාජ සම්මුතිවි
मार्क्स के काले दी में रूसिया वे में हिटपु में पेरा जाजुलिच नमति में मुलिंग आराज वादिए के गला नारो क्या पारे हिटिए या सा प्लिकोने यानी एक्सेल रोड एक जुला तमाय समाजवादी में पक्षे उन्हें मूल गए चिकने या मार्क्स के में साक्षात्कार करना लिपि मगिंग में क्यों में धनेश्वर क्यों पता ही धनेश्वर ये मॉडल लेकर में मगहरला विना विधेय करते अपिवागी राठवाड़ते में समाजवादी करा यानी तो बैठे देखी इनकार ने या मार्किंग हाँ ना थी मार्क्स निगेन ना कार्पना करला या हरिया दी तरह दी गन परु तो हमारे आवश्यक दिया की ना ये मा विंड पुलुंग के लाल जाके ने गोवी कुछ कार में पाजना बच्चे कम्युन्स वगे ये तुलिंग कल्प विधेय करते में समाजवादी करा यानी में पुलुंग विंड होने की ना मत या क्या में मेरा ससुरिच्चे इधर पर करनो इतनी में मार्क लंकावे कैने में डंग एलएसएसपी में समाज पक्ष है इगलो कैने में ये कैने में हदारी मार खरपु आये ने इंगलांतिया अमेरिका भी आ रहे ने अत इतने नए में तोरतुर मंदन्ना एक वन्ट में पिल बंद वा में जनों कमान मुक्ति बुना द की इला ये एवनी मार गया उनका समाज पक्ष तुल साक्षात्कार युवा मटनाल दाने ने हिमदयक बुलाते बुलना तो नहीं दे आई हिमद लोग ने किए ने क्या दिल्ली साउदर ए लिपि मांग हितान्ने दासनम से तीस करंग वितर काले तमाई अलुतेंग इंग्लिश से काले ने पटांग आते मांग हितान्ने समाज पक्ष ते किसी में ना है के कुटे लिपि केवान लग रहे हैं मट मामा काल पर हितान्ने आधा उन्ह लंका कल पर विधि है कितने आप में साक्षात्कार गांडो ना दो मंथ समाज वाले वार देते अन्य अन्य रिलीज हुआ वरना क्यों बोले मार्क्सिज्म के अलावा अलग ग्रुप पे काम किया वरना क्यों बोले मार्क्सिज्म में क्या नहीं स्वदेशी या मार्क्सवादी के लिए एकाए तमाय यो या मूलिक वाशेन यो या अधास वर्धने कराने ये वर्धने करन याके पता तीनों लेट मार्क्स आ रही के लगाया होता है ना वो आगे ना मैं माहिता ने वे साक्षात्चाव तब मामा लंका वे अम्प्रमाणे कटो काराम थी ना ना मुद्दो इस साक्षात्चाव इका करने को होता ही के लगा मामा काफी पास से कल्पना कर बोलते इतने मैं ये कहूँ ना मामा हितान ने मैं माही दान समाज मामा समाज पक्षे मूल पीरियड गत्ता एगोलो वैड गोवी यात्रा गया गोवी यात्रा गील गोविंटे हम वैड पीला के इधरी पत्कला दिलिंदांट वैड पीला किधरी पत्कला एन साम एगोलंट गोवी एरिया वाले लुकु पदन हदागंड पुलांगुना गोवी समिति गोवी पदन हदागंड पुलांग का लेबुना नमुत्तर में संवर्धन मावता खटियेटे मेरठ वालों की नार पशुगामित्वा तिक्क මේ ප්‍රශ්න ගන්න කොහොමද කියන කාරණාව ගැන නිර්වලාබෝධයක් තියෙනවා කියලා මාත් හිතන්නේ නැහැ. නමුත් ඒකෙන් අපිට හිතා ගන්න දෙක තර්කයක් තියෙනවානේ වාමාංශිකයන්ට වැරදුනේ මේ ගැමි ජනතාවත් ඇරියා ගොවියන් මත ඇරියා නගරේ කම්කරු විතරක් අල්ලන් හිටියා කියන තර්කයක් තියෙනවානේ. මොකද කියන්නේ ඒක කරුණක් හැටියට එච්චර හරි නැහැ. ඒක හරි නැහැ. නමුත් අර සුමනේ කියන ප්‍රශ්නේ වැදගත් ප්‍රශ්නයක් ඒක සාකච්ඡා කරන්න ඕන. මොකද කොමියුන් කියන දැන් රුසියාවේ තිබිච්ච කොමියුන් ක්‍රමය ලංකාවේ එහෙම තිබුණේ නැහැ. රුසියාවේ ගැමි කොමියුන් ක්‍රමයේ එක වෙලාවක රුසියාවේ ගැමි කොමියුන් ක්‍රමය ගැන මාක්ස් ඉතම ආඩම්බරෙන් කතා කරලා තියෙනවා. එතකොට මේ ගැමි කොමියුන් ක්‍රමයක් ලංකාවේ එහෙම තිබිලා නැහැ. ලංකාවේ ධනේශ්වර සංවර්ධන ටික වෙන විදියකට තමයි සිද්ධ වුනේ. ඉතින් ඒව ඇත්තට සාකච්ඡා කරන්න ඕන ප්‍රශ්න. ඒකත් වැදගත් ප්‍රශ්නයක්. හරි. වෙනත් ප්‍රශ්න? මේ තවත් ප්‍රශ්න තියෙනවා සහෝදරුන්ට. ඔව් තව වෙලා තියෙනවා අපිට මිනිත්තු
කවුද මේ කීර්ති කියන්නේ සහෝදරයා කීර්ති කියන්නේ අපේ අනුරාධපුරයේ සහෝදරේ ආ ආ विशेष किरी गोविंद प्रश्न मित्र कीर्ति सौदर्य इद्रिपत किरी मकड़ो सेप्टेंबर मासे प्रश्न कहना कथा कराने रंजन सौदर्य रंजन අර මේ කඳු කරේදී ඇතර වතු කම් කරන අතර යම් කන්ට්‍රෝල් එකක් තිබුණා කියලා මේ සම සමාජයක අද වෙනකොට මුළුමනින්ම වාමාංශික භාෂයන් වලට දැන් කඳු කරේ ඔය කියන වතු කම් කරුව අතර බලපෑමක් නැහැනේ මුළුමනින්ම ඔය තොණ්ඩමන් හරහා ගිහිල්ලා තියෙන්නේ මේ ධනේශ්වරයට එහෙම වෙන්නේ හේතුව දැන් උනත් දැන් වාමාංශික කොටස් වලට හරිම අපහසු ඉන්නේ ඔය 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 පළාත ඇතරම මේ මේ වාමාංශික මේ බලපෑමක් ඇති කරන්න ඉච්චරම උනේ කොහොමද ඒක සරේට වාමාංශික බලපෑමක් තිබිලා ඒක අතෑරිලා අනිත් ක්‍රම අනිත් පැත්තට යන්න තරම් ඒ මොකක්ද ඒ තියෙන හේතුව ඉල් සෞද්‍රය මම නම් හිතන්නේ මෙහෙමයි සම සමාජ පක්ෂයට වුණත් 1930 ගණන් වල වතු කරේ දවෙන්ත බලයක් තිබුණ නැහැ ප්‍රධාන දැන් බදුල්ල දිස්ත්‍රික්කයේ නුවරඑළිය දිස්ත්‍රික්කයේ වගේ තැන්වල ඒ සම සමාජ පක්ෂයට යම් යම් ස්ථානවල ලොකු බලයක් තිබුණා. දැන් ඔය අපිට සම සමාජ පක්ෂයට ලොකු බලයක් තිබුණා වගේ පේන්නේ අපි දන්න ඉතාලම කීර්තිමත් වැඩවර්ධන කීපයක් සම සමාජ පක්ෂය මෙහෙ යෙවුවා වතු කරේ. මුල් ඔය ස්ට්‍රයික් එක. එතකොට වේවැස්ස ස්ට්‍රයික් එක. ඒවා වතු අල්ලගත්ත කම්කරුවෝ. වතු අල්ලගෙන මේ වතු වල කම්කරු පාලනයක් පිටේවුවා. එතකොට අර ගෝවින්දන් සහෝදරයා පළවෙනි වතුකම් කරුවා මේ මේ පොලිස් වෙඩිපහරින් මැරුණාම සම සමාජ පක්ෂයේ ලොකු මැදිහත් වීමක් කළා. ඇත්තට වතු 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 වලට මැදිහත් වීම අධිරාජ්‍යවාදීන් දැක්කේ කෙලින්ම බ්‍රිතාන්‍ය ආණ්ඩුවට විරුද්ධ වීමක් ඇටියෙද. බ්‍රිතාන්‍ය ආණ්ඩුවට විරුද්ධ වීමක් ඇටියෙද. දැන් ඒකටම සම්බන්ධ කාරණාවක් තමයි ඔය ඒ කාලේ හිටියා ඕස්ට්‍රේලියානු ජාතික ඕස්ට්‍රේලියානු නෙමෙයි බ්‍රිතාන්‍ය ජාතික මේ වතු සුපරින්ටෙන්ඩන්ට් කෙනෙක් මේ බ්‍රෙස් ගාඩල් කියලා. ඒ බ්‍රෙස් ගාඩල් කෙලින්ම වතු කම්කරුවන්ගේ පැත්ත අරගෙන වැඩ කරපු කෙනෙක්. සම සමාජ පක්ෂෙත් එක්ක යා වැඩ කළේ අන්තිමට වතු ක්‍රේම ඒ බ්‍රෙස් ගාඩල් වලින් වෙපෙනී ඉන්න තත්ත්වයක් හදන්න සම සමාජයට පුළුවන් වුණා. අන්තිමට ආණ්ඩුව තීරණය කළා බ්‍රෙස් ගාඩල් ලංකාව පිටුවල් කරන්න. සම සමාජ පක්ෂෙ දුන්නේ නැහැ. පිටුවල් ගන්න දුන්නේ නැහැ කියන්නේ සම සමාජ පක්ෂ අංගගෙන හිටියා. අංගගෙන හිටලා ව්‍යවස්ථාදායක සභාවල් ඇතුලේ බරපතල අරමුදයක් ආවා. ප්‍රෙස් කාඩල් පිටුවල් ගන්න ඇයි කියන කාරණාව ගැන. ඇවිල්ලා අන්තිමට සම සමාජ පක්ෂයට පුළුවන්කම ලැබුණා අංගන් ඉඳලා ගෝල්ෆේස් පිටිය පිරෙන දෙවන්ත රැලියක් තියලා රැලියට ගේන්න ප්‍රෙස් කාඩල්. ගනලා ප්‍රෙස් කාඩල්ේ රැලිය කතා කළා. ඒ කියන්නේ වතුකම් කරු සාල පුබුදුවා ගැනීමක් කරන්න පුළුවන් තත්ත්වයක් සම සමාජයේ තිබුණා. මේ අතර තමයි සම සමාජ පක්ෂය තහනම් කරන්නේ. තහනම් කළා සම සමාජ නායකු පිටුවහල් කරනවා. නෑ අල්ල ඉවේ දානවා. සම සමාජ පත්‍ර දහනම් කරනවා. මේ කාලේ ඇත්තටම ආණ්ඩුවත් එක්ක සහයෝගයෙන් වැඩ කළේ කොමියුනිස්ට් පක්ෂය. කොමියුනිස්ට් පක්ෂය. කොමියුනිස්ට් පක්ෂය වෘත්ති සමිති පදනම අල්ල ගන්නවා ඒ කාල පරිච්ඡේදයේ. ලංකාවේ වෘත්ති සමිති පදනම කොමියුනිස්ට් පක්ෂය අල්ලගත්තේ ඒ පීරියඩ් එකේ. දැන් වතු කරේ තහා හිමින් කතා ගන්න දුවේ බබා හිමින් කතා කරලා පැට්ටෝ. එතකොට මේ විශේෂයෙන්ම වතුකරේ ඇතුළට ආවේ ඉන්දියානු බලපෑම. වතුකරේ ඉන්දියානු වතුකම් කරුවෝ හිටියේ. ඒගොල්ලන්ට විශේෂයෙන්ම ඉන්දියාවත් එක්ක සම්බන්ධ වෘත්ති නායකයෝ තමයි ඇතුළු වුණේ මේකට. නටේෂ් අයියාර්, තොණ්ඩමන් මේ වගේ අය. ඉතින් ඒ නිසා එතන එක්තරා විදිහක ඉන්දියානු ජාතිකත්වයක් මිශ්‍ර ව්‍යාපාරයක් හැටියට ආවා. ඒව හුඟක් උත්සන්න වෙලා ගියා සම සමාජ පක්ෂයේ දේශපාලන පිරිමත් එක කියලා තමයි මට හිතෙන්නේ. ඔව් දැන් මම හිතන්නේ 960 ගණන් වෙනකොට වුණත් ලංකා සම සමාජ පක්ෂයට වතු සංජාත තිබුණා. ඩොක් ටැන් වල කාර්යාල තිබුණා. මම දන්නවා නුවර කාර්යාලයක් තිබුණා. එක්සත් ලංකා වතු සම්බන්ධයෙන්. ඔව්. ඒ එක්සත් වතු කප්පර සමිතියට නාවල පිටියේ තිබුණ අති විශාල කාර්යාලයක්. තත්තු දෙක. ඒ වගේම මතු දෙවිඳන් තිබුණානේ. අදුල්ල මේ හැම තැන් වලම තිබුණ විශාල වශයෙන් කාර්යාල. මයිතන ඒව ඔක්කොම නැති වුණේ 1964 න් පස්සේ
ලංකාවේ විසුමට ලංකා ලංකා සම සමාජ පක්ෂය සහයෝගය දීමත් ඒ වගේම වත්තු ජන සතුවත් සමග අර ජාතිකවාදී පිරිස් එක්ක කරපු ප්‍රහාරයලු ඔය එක තමයි සම සමාජ පක්ෂය මේ වත්තු කරෙන් අතු ගෑවිලා කියන එක මට හොඳට මතකයි 1971 72 පොලින් සෞදේ නම තමයි බලයක් නේ තිබුණා වත්තු සමිතියේ සම්මේලනයේ ඒකදී ආපු පෙළපාලිය අති විශාල පෙළපාලිය ඒ ඔක්කොම නැති වෙන්නේ ඔය විශේෂයෙන් ජාතේ ජාතික ප්‍රශ්නය පිළිබඳ මේකෙදිත් හින්දු ලංකාවේ විසුම පිළිබඳව පක්ෂය ගත්ත ස්ථාවරයේ ප්‍රතිඵලයක් ආ අර වාගේ පුක හරියට හරි මේ ඉදම් ප්‍රතිසංස්කරණේ ඒක හරියට බලපෑපු එක මොකද වතුකම් කරෝ දහස් ගණන් මාමගට වැටුණා එකින් ඉදම් ප්‍රතිසංස්කරණ යටතේ හයිසින් සහෝදරයට තිබ්බම දැනේ මේ ප්‍රශ්න. හයිසින් නේද? ආරයි. ආණ්ඩුවේ මේ නීල් සහෝදරයා ඉදිරිපත් කරපු කෙටි මේ විස්තරය ගැන මේ ස්තුති ඒක ගැන මගේ ප්‍රශ්නයක් නැහැ. නමුත් එතන සමහර මහල තියෙනවා මේ සම සමාජ පක්ෂය බෙදුන අවස්ථාවේදී කණ්ඩායම් කීපයක් හිටියා. ඒ කණ්ඩායම් අතර යම් න්‍යායික වාදයක් තිබුණා. ඒ අතර එක කම්කරු පිරිසක් හිටියා කියලා පස්වෙනි ජාත්‍යන්තරය කියලා වශයෙන් හඳුන්වා ගන්න. මම හිතන්නේ රජී සිරිවැද සමුද්‍රය ඇතුළු කණ්ඩායමක් එහෙම විශේෂ කම්කරුවන් අතරින් අතු වෙලා ඇවිල්ලා මේ න්‍යායික ප්‍රශ්න පිළිබඳව සාකච්ඡා තර්ක විතර්ක කරපු කණ්ඩායමක්. ඒ ගැන මොකුත් කියන්න පුළුවන්ද කියලා. සම්බන්ධ හිටියා සම සමාජ පක්ෂෙන් ගිහිල්ලා විප්ලවකාරී සම සමාජයට සම්බන්ධ වුණා ඇඩ්මිරල්ලත් එක්ක ඉඳලා ඊට පස්සේ එයා අයින් වෙලා නැවත සම සමාජ පක්ෂ අද්දර හිටියා ඊට පස්සේ එයා සම්බන්ධ වුණා අර හිරු කණ්ඩායම කියලා මේ හිටියේ මේ ඔය රෝහිත භාෂණ කියලා තරුණෙක් ජේවීපීකින් අයින් වෙච්ච ඒගොල්ලොත් එක්ක වැඩ කළා පස්සේ එයා මැරුණා පස්සෙන් ජාත්‍යන්තරය කියන්නේ ඒක නෙමෙයි පස්සෙන් ජාත්‍යන්තරය කියන්නේ බොහොම පොඩි කණ්ඩායමක් ඉන්නවා ලංකාවේ ජාත්‍යන්තරේ හතරෙන් ජාත්‍යන්තරේ ભેදයක් ඇති වුණා බ්‍රිතාන්‍ය සහෝදරුයි ඇමරිකන් සහෝදරුයි 14 නැෂනල් වෙන් වුණා වෙන් වෙලා ඒගොල්ලෝ වෙනම ජාත්‍යන්තර කමිටුව කියලා එකක් හැදුවා ඒ ජාත්‍යන්තර කමිටුවේ අතන 64 සම්මේලනයේට ඒගොල්ලොත් ආවා 64 සම්මේලනයේට ආවා ඒගොල්ලොත් ඒගොල්ලෝ ආවේ කවුද හීලි ජෙරි හීලි අනිත් එක්කෙනා තමයි අර සුමනි දැක්කද මේ ඉජිපත් දාන ස්කන්ද කුමාර දාලා තිබුණේ මෙන්ඩල් ලංකාවට ආපු වෙලාවේ පැලයක් හිටවනවා පැලයක් කරන්න ෆොටෝ එකක් ගන්නවා එතන ෆොටෝ ගන්න ඊටි හිටගෙන එක්කෙනෙක් මයික් බණ්ඩා මයික් බණ්ඩා නෙමෙයි ටෝනි ටෝනි බණ්ඩා එයාට මයික් බණ්ඩා කියන්නේ වැන්ඩපූටන් වැන්ඩපූටන් ටෝනි වැන්ඩපූටන් එයා ලංකාවේ හිටියේ කාලේ එයාත් මැදිහත් වුණා ඒ මැදිහත් වෙලා ඇත්තට ඒගොල්ලෝ තමයි ඒක ටිකක් වෙන අතකට හැරෙව්වේ හැබැයි ඒ එයාට සම්මේලනේ යමතන්න ඉඩ දුන්නේ නැහැ. නෑ නෑ ඉඩ දුන්නේ නැහැ. ඒගොල්ලෝ පිටේ ඉඳගෙන ගෲප් එකක් හදාගත්තා. ඔය දැන් තියෙන්නේ ඔය WSWS කියන්නේ ඒගොල්ලෝ.
නීල් සහෝදරයා මට ප්‍රශ්නයක් තියෙනවා. ඔබ මතු කරන්නේ ඉදම් ප්‍රතිසංස්කරණ ගැන. දැන් කුඹුරු පනත කියන්නේ ලංකාවේ මං හිතන්නේ ඉදිරිපත් වෙච්ච වැදගත් ඉදම් ප්‍රතිසංස්කරණ යෝජනාවලියක්. ඒ ක්‍රියාවලිය ලංකාවේ වාමාංශික ව්‍යාපාරයට මොන විදිහටද සහයෝගයක් හරි ලැබුණේ? මම හිතන්නේ මෙහෙමයි. ඇත්තට ඉදම් පනත ඒ මේ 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 කුඹුරු පනත ගිනාවේ පිලිප් ගුණවර්ධන දැන් පිලිප් ගුණවර්ධනගේ පළවෙනි කැබිනට් ඇමතිකම තමයි ඔය 56 එයා මේ ආවේ මම 56 පිලිප් ගුණවර්ධනට ඇමතිකම හම්බුනේ ගොවි කෘෂිකර්ම ඇමතිකම. එතකොට ඒ පීරියඩ් එකේ තමයි අයා එක ගෙනාවේ. නමුත් ඒ වෙලාවේ ඇත්තට බණ්ඩාරනායක ආණ්ඩුව කියන්නේ ධනපති ආණ්ඩුවක් කිව්වට ඒ ආණ්ඩුව හරිම විසිරිච්ච ආණ්ඩුවක්. ප්‍රෙෂර්ස් ගොඩක් මැද්ද තිබිච්ච ආණ්ඩුවක්. ඒකට තමයි වර්කින් ක්ලාස් එකේ ප්‍රෙෂර් එක, ජාතිවාදීන්ගේ ප්‍රෙෂර් එක, හාමුදුරුවල්ලගේ ප්‍රෙෂර් එක, විවිධ බලවේගයන්ගේ ප්‍රෙෂර් තිබිච්ච ආණ්ඩුවක් ඒක. බණ්ඩාරනායක ඉක්මනින්ම මැරලා ගියත් ඒකයි. එතකොට ඇත්තට බණ්ඩාරනායකට පුළුවන්කමක් තිබුණේ නැහැ ඒ කුඹුරු පනත වගේ එකක් නවත්ත ගන්න. නමුත් මතක තියාගන්න කුඹුරු බන්තට විරුද්ධව අති විශාල කරල්ල කාණ්ඩුව ඇතුළේ ආවා. අන්තිමට පිලිප් ගුණවර්ධන ව අයින් කරව බණ්ඩාරනායකගේ කැබිනට් එකෙන්. ඒ අයින් කළේ මේ කුඹුරු පනතෙන් ඉඳලා. කුඹුරු පන්තට විරුද්ධව නැගී හිටින ලංකාවේ ඔක්කොම හාමුදුරුවල්ලා ඊළඟට මේ කවුද මේ ස්ටැන්ලි සෝචා වගේ අය අන්තිම දක්ෂිණාංශිකෝ නැගී හිටියා. ඒ වේදී මමට යුතුයකමක් තිබුණා ඒව ආරක්ෂා කරන්න. මම කියන්නේ මෙහෙමයි කුඹුරු පන්තට මාත් හිතනවා ලංකාවේ ක්‍රියාත්මක වෙච්ච ඉතාම ප්‍රතිශීලී පනතක් එක. ඒව ආරක්ෂා කළ යුතු තිබුණා. ඇත්තට නෑ අය ආරක්ෂා කළේ නෑ. ඉතින් අර ඓතිහාසික හේතු ගොඩක් හින්දා සමුපකාර බැංකු පනතක් ඒකේ කන්ටිනියුේෂන් එකක් හැටියට අර නිදහස් කර කුඩා ගොවීන්ට යම් කෙසේ බැංකුවක් අද ඔන්න ඔය එක තමයි ඔය මේ මේ කවුදර කැලණි පන්සලේ ආමතුරු බුද්ධරක්ෂිත සොයිසබිමල් විමල් ඔය කාණ්ඩගේ ඇතුළු කැරැල්ලේ ප්‍රතිඵලයක් ලෙස තමයි බණ්ඩාරනායකට අකමැත්තෙන් සිදු වුණා පිලිප් ගුණවර්ධන විල් විල්බර්ට් සිල්වා හරි කවුරු හරි හිටියා තව එක්කෙනෙක්. ඔය දෙන්නම අයින් කරන්න. විලියම් සිල්වා. ඔව් කුඹුරු පනත සකස් කරේ ලංකාවේ හිටපු ඉතාම ප්‍රසිද්ධ දේශපාලන ආර්ථික විද්‍යාඥයෙක් හිටියා ජීවීඑස් ද සිල්වා කියලා. එයා තමයි පිලිප්ගේ අමාත්‍යාංශයේ ලේකම් වෙලා හිටියේ මගේ මතකයේ හරිනම්. එයා විසින් කෘෂිකාර්මික ක්ෂේත්‍රයේ දැඩි පරිවර්තනයක් ගෙනියන්න ගත්ත උත්සාහයේ ප්‍රතිඵලයක් හැටියට තමයි පිලිප් ගුණවර්ධනට යන්න සිද්ධ වුණේ. ඔයතර ජීවීඑස් සිල්ලට අස් වෙන්න සිද්ධ වුණේ ලේකම්. ඔව් ඒකමයි තන්නේ. මම කියන්නේ පිලිප් ගුණවර්ධන ආණ්ඩුවට වෙන කියලා එයා මූලික වශයෙන් සමාජවාදී අදහස් ඇතුළතම තමයි ඔය කාලේ විශේෂයෙන්ම කෘෂිකර්ම ඇමතිවරයා හැටියට එයා කෘෂිකර්ම ක්ෂේත්‍රයේ අතිවිශාල පරිවර්තනයක් කිරීමට මහන්සි කරත් ඇත්තට ඒ අදහස තමයි 1960 ගණන් වල මුල් කාලේ පීපල්ස් බැංකුව හැදීමට ඉදිරිපත් වුණේ විලික් රෝපණයේ අදහස. මේවා ඉතින් ඇත්තට තව ටිකක් කල්ලනකොට කාටවත් මතක නැති වෙනවා. මතක නැති වෙන එක හරි හරි. ඒක කවුරු හරි මේවා හොයලා බලලා ලියලා තියාගන්න එක ඉතාම වැදගත් වෙනවා. ආව දැන් හරි. දැන් නෑනේ ඉතිහාසේ ඌව සාකච්ඡා වෙන්නවත් නෑනේ. ඒක තමයි දැන් අපි මම කියන්නේ මේකට සම්බන්ධ නැති වුණත් අපි ලංකාවේ පැරණි ඉතිහාසය හරි හොඳට සාකච්ඡා කරා. ඔව්. ලංකාවේ මෑත කාලීන ඉතිහාසය අපි සාකච්ඡා කරන්නේ නැහැ. කැමැත්තෙන් හෝ අකමැත්තෙන්. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් පෙරදෙන විශ්වවිද්‍යාලයෙන් පළ කරපු History of Ceylon Volume 1 and 2 තමයි තාම ජනප්‍රියම. ජනප්‍රිය. ඒකයි තියන්නේ අනුරාධපුර පීරියඩ් එක සහ පොළොන්නර පීරියඩ් එක. නූතන යුගය ගැන නෑ. නූතන යුගය ගැන පොතක් තියෙනවා. ඒක සීමයි. ඊට පස්සේ බා මෙව කරාට ඒ පොත් කවුරුවත් ගන්නෙ නැහැ. සමහර වෙලාවට ගන්න නැති හේතුව ඒවයි සංස්කරණයේ
සහලිපිවල වැරද්දෙන්නත් ඉඩ තියෙනවා. නමුත් අර දෙක තමයි ගන්නෙ. ඉතින් අපේ රටේ මේ මෑත කාලීන ඉතිහාසය පිළිබඳව ඇත්තට ලියවිච්ච වැඩි ප්‍රමාණයක් ලියවිලා තියෙන පිටරට මිනිස්සු. පිටරට අය. තම සමාජ ඉතිහාසය ගැන පිටරට අයම ලියලා තියෙනවා. ඉතිහාසය ගැන මම හිතන්නේ පොත් 3-4ක් තියෙනවා මේ පිටරටයන් විසින් ලියපු. ඒක නිසාම අපි ඇත්තට දන්නේ නැහැ 950 ගණන් වල 60 ගණන් වල තිබුණු ක්‍රියාවලීන් ඇත්ත ගතිකයන් අපිට හරියට තේරුම් ගන්න බැහැ. මොකද තේරුම් ගන්න බැහැ. අර ප්‍රසිද්ධ තොරතුරු ටික විතරක් නිසා. දැන් මේ මේ පොත සුමනේ අහුලා තියෙනවා මේක. නෑ මම දැකලා නෑ. දැන් හොඳ පොත. මොකද ඒ නම? Bloss against the empire. ආ right. Trotsky's Mincilon. අනිතර ලර්ස්කිගේ පොත. වෙන ප්‍රශ්න. කීර්ති සෞදරයට තියෙනවද? මට තියෙනවද මේ මට මම කැමතියි තව පොඩ්ඩක් අර මේ මෙහෙමයි දැන් මේ දැන් මේ මේක මේක මෙතන ඉන්න අය සමහර සෞදරුන්ගේ මම පුද්ගලිකව දන්නවා සමහරු දන්නේ නැහැ. දැන් මම හිතන්නේ මට මගේ අදහසක් තියෙනවා දැන් ඇත්තට දැන් අපි මේ සාකච්ඡාවල එක්තරා විදියකින් මම නම් මේ සාකච්ඡාවකට මැදි වෙන්නේ යම් කිසි අපි මේ වම වමේ වාමාංශික ව්‍යාපාරයට යම් අලුත් ජීවිතයක් අලුත් පිබිදීමක් ඇති කරගන්න අවශ්‍යයි කියන දෘෂ්ටියේ ඉඳලා නැත්තම් අපිට ඉතිහාසය සාකච්ඡා කිරීම වැඩ නැහැ නේ ඉතිහාසය සාකච්ඡා කරන්නේ දැන් මට මට තියෙන විශ්වාසය තමයි මම හිතනවා මේ මොන පාවාදීන් තිබුණත් මොන අද ජනතාව ඇතුලේ ජනතාවගේ මනසේ මොන විදිහේ මිත්‍යාවන් තිබුණත් අපිට මේවා කපාගෙන ඉස්සරහට යන්න පුළුවන් තත්ත්වයක් සමාජය තුළ එනවා කියලා මට විශ්වාසයක් තියෙනවා. දැකට කොහොමද එකම හොඳම උදාහරණ දැන් මේ කොරෝනා අර්බුදයත් එක්ක මුළු මහත් ලෝකේ පුරාම තියෙන මේ සිස්ටම් එක ගැන අවිශ්වාසය ජනිත වෙලා තියෙනවානේ. ඒ නිසා එහෙනම් ලෝකෙට අලුත් සමාජ ක්‍රමයක් ගොඩනැගීම සඳහා අවශ්‍ය ගැම්ම අපි ගන්න ඕන කියන පැත්තෙන් තමයි මම නම් මේ හැම සාකච්ඡාවකටම මැදිහත් වෙන්න උත්සාහ කරන්නේ. ජය කොඩි සහෝදරයා ඈ ජය කොඩි සහෝදරයා දැන් සම්බන්ධ වෙලා තියෙන සාකච්ඡා. ජය කොඩිට මුකුත් ප්‍රශ්නයක් තියෙනවද? මම දැන් අත උසමින් ජයකොඩි කතා කරනවද? ඒ නිසා මම මේ කිව්වේ මම කැමති අපේ සහෝදරුන්ට ඇත්තට මෙහෙම යම් දේශපාලන ව්‍යාපාරයක් ගොඩනැගීම සඳහා සක්‍රිය බාගත්තක් දෙන්න බැරි නම් අඩු ගානේ යම් කිසි මේ අදහස් මට්ටමින් හරි යම් කිසි මැදිහත් වීමක් කරන්න පුළුවන් නම් ජීවමාන මැදිහත් වීමක් එක හරිම ප්‍රයෝජනවත් වෙනවා කියලා මට හිතෙනවා. හරි. වෙනත් ප්‍රශ්න? කියන්න. රෙඩ්ඩිට තියෙන දා ප්‍රශ්නය. ස්පීකර් මියුට් කරු. හරි. කියන්න ඇහෙනව නේද? ඇහෙනවද? ඔව්. ඔව්. ඇහෙනවා. ඔව් දැන් මේ නීල් සෞදරයා දාසිට මම ඉතින්ගා කියන්නේ දැන් සමාජ ව්‍යාපාරයේ සිදු වෙච්ච පාවාදීම් සමාජයට ඉන්න පෙර ගැට ඒ අවස්ථාවේදී ප්‍රායෝගිකව ඉන්න පෙර මාක්ස්වාදී නොවෙන්නේ දේවල්ද කිලිබඳ අපිට සාකච්ඡා කරන්න පුළුවන් ඉතිහාසයෙන් එතකොට වෙනත් විකල්පයන් තිබුණාද දැන් මම වෙනත් කල්පෙන් තිබුණද නැද්ද කියන එක පිළිබඳව සාකච්ඡා කරන්න ඕන. අනිත් එක ඔක්තෝබර් විප්ලවය මේ මොකද්ද උනේ? මේක විප්ලවයක්ද නැත්නම් වෙන මොකද්ද කියන එක පිළිබඳවත් විවාදයන් තියෙනවා. විප්ලවයක්ද නැත්නම් බොන්සේ කුමන්ත්‍රණයක්ද නැද්ද කියන එක පිළිබඳවත් විවාදයන් තියෙනවා. ඒක ඓතිහාසිකව අපි කලින් නොදැන හිටපු කරුණු අද තියෙනවා. මේ දෙපළ විද්‍යාඥයෙක් විසින් කරපු විශේෂයෙන් 17 පෙබරවාරි ඔක්තෝබර් දක්වා වෙච්ච දේවල් සහ 21 දක්වා වෙච්ච සිදුවීම් පිළිබඳව මෙන්චේවි බොල්චේවි ආරාජික සමාජ ප්‍රාන්තවාදීන් මේ සමාජ විසර්ගවරු සමාජවාදීන් සෝවියට් මොකද්ද පුංචි ගමන්ට මොකද්ද සෝවියට් සියලු බලතල සෝවියට් එකට කිව්වහම ඒකද උනේ සෝවියට් එකේ හිටියේ බොල්ෂෙවිකරන් විතරක්ද නැත්නම් තවත් අය හිටියද
ऐतिहासिक विविध परिवर्तन विविध वरदी परिवर्तन अक्टोबर अक्टोबर विप्लवे जनता विमुक्ति पास तरुण कोटस अतर तीन मत लंका पर्ण समाज व्यापारे निष्क्रिय कर අද වුණත් ජනතාව භුක්ති විඳිනවා යම් යම් අයිතිවාසිකම් ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම් මිනිස් අයිතිවාසිකම් වගේ දේවල් පවා මේ ඒ ව්‍යාපාරයේ විසින් දිනාගත්තු දේවල්. එතකොට ඒ යථාර්ථය අපි අද ඉන්න තරුණ කොටස් වල විශේෂයෙන් කම්කරු පන්තියට ඒ අවබෝධය ලබා දීම අවශ්‍යයි කියලා මම හිතනවා. ඒක න එනිසා මේ සාකච්ඡාව ඉතා වැදගත් වෙයි කියලා මම හිතනවා. ඔව් මටත් ඒකට එකතු කරන්න තියෙනවා. දැන් අපි ඓතිහාසිකව ජාත්‍යන්තර අධ්‍යක්ෂීන් බැලුවොතින් ඔය විශාල පරාජයන් මැද්දේ ෆ්‍රැන්කෝගේ 1930 ගණන් වල මේ ඔක්කොම පරාජයන්ගේ මැද්දේ නැවත ජනයා නැගී සිටිනකොට ඒ ජනයා නැවත සංවිධානය වෙන්නේ තිබිච්ච පක්ෂවලට. විශේෂයෙන් බොහෝ රටවල් වල අපි දැක්කා ඔය 1970 ගණන් වල ෆ්‍රාන්සිය ස්පාඤ්ඤේ පෘතුගාලේ මේ හැමතැනම සමාජවාදී පක්ෂ සහ කොමියුනිස්ට් පක්ෂ වටා තමයි නැවතත් බොහෝ වෙට සංවිධානය වුණේ ඒ රටවල් වල කම්කරු පන්තිය සහ අනිකුත් ජනපද. නමුත් ලංකාවේ හරිම අවාසනාවන්ත දෙයක් වුණා මේ කම්කරු පන්තිය සහ ගොවි ජනතාව යලි නැගිටීමේදී ඒ සම්ප්‍රදායික පක්ෂවලට කිසිම සම්බන්ධයක් නැහැ. ඉතින් මේක හරිම මේ හරිම අමා මට උතේරෙන තත්වයක්. ඇයි අර
ජාත්‍යන්තර වශයෙන් අනිත් රටවල් වල පෙනුණු විදියට මේ රටේ කම්කරුකම් සහ ගොවීන් නැත්නම් 64 පාවාදීමක් කර එකට උමු පාවාදීම් කරපු ඕන තරම් ඉතිහාසය තියෙනවා ස්පාඤ්ඤාරයේ මේ පක්ෂ නමුත් ඒව ආයි නැගිටිනෝ ඇයි මේ රටේ එක නූනේ කියන එක මම හිතන්නේ ටිකක් බරපතල ප්‍රශ්නයක් හැටියට තියෙනවා මේ ඇයි එහෙම නූනේ කියන ප්‍රශ්නය ඒකත් මම හිතන්නේ මට උත්තරයක් නැහැ ඒකට කරවන්න ඕන ප්‍රශ්නයක් ඔව් සැලකිල්ලට ගත්තු ප්‍රශ්නය උත්තර හොයන්න ඕන ප්‍රශ්න වෙනත් සාකච්ඡාවකට ඉවර කරන්න පුළුවන් තව මිනිත්තු දෙකක් විතර තියෙනවා යා උත්තර මේ තව එකක් තියෙනවා ඔය කම්කරු හැටියට දැන් දැන් හැටියට මේ හැබැයි කම්කරු හැටියට වර්ධනේ වුනේ නැහැ කියලා කතාවක් තියෙනවා දැන් අපේ ලංකාවේ වගේ ධනේශ්වරයේ හරියාකාරව උත්තරාපෘත් ධනේශ්වර ක්‍රමයක් ආපු එකෙන් අර හරියාකාර කම්කරු පන්තියක් බිහිවුනේ නැහැ කියන කතාවේදී ඔය වාමාංශික පක්ෂවලට ආපු දුෂ්කරතාවයක් වෙන්න බැයිද මේ මේ ඒ බලය ලබා ගැනීම සම්බන්ධ කාරණේදී මුලින්ද ඒක අපි ඊළඟ සාකච්ඡාවකට තියමු මෙතනින් නවත්තන්න යන්නේ මොකද වෙලාව හරි මට ඊට ඉස්සෙල්ලා දැනුම්දීමක් කරන්න තියෙනවා අපි ඊළඟ මාක්ස් පාසල යුරිසිදා සාර්ථකව එන්න සහෝදරුන්ට කියනවා සහෝදරුන්ගේ සම්බන්ධකම් තියෙනවා නම් ඉන්දියාව බංග්ලාදේශය පකිස්තානය ෆිලිපීනය සහ සවුත් ඒෂියන් රටවල් වලට ඒ සහෝදරවරුන්ට සම්බන්ධ වෙන්න කියන්න අගෝස්තු 15 වෙනිදා අපි පවත්වන මාක්ස් පාසලේ සාකච්ඡාවට ඒ සාකච්ඡාව කරන්නේ මයිකල් රොබර්ට්ස් කියන ඉංග්‍රීසි ජාතික මාක්ස්වාදී ආර්ථික විද්‍යාඥයා මයිතන් ඩෙලිට්ලා හැම දන්නව ඇති මයිකල් රොබර්ට්ස් තමයි සාකච්ඡාව කරන්නේ ඒ සාකච්ඡාව අගෝස්තු 15 වෙනිදා සෙනසුරාදා හවසහේ සිට 8 දක්වා ඉංග්‍රීසි භාෂාවෙන් පවත්වනවා ඒ නිසා තමන්ගේ ඉන්න අර අපි දැන් ඉන්දියාව ගැන මහලු කතා කරන නිසා අපි මේ සම්බන්ධකම් යම් ප්‍රමාණයකට හෝ ගොඩනගා ගන්න පුළුවන්ද කියලා බලන්න මම නම් සහෝදරු කීප දෙනෙකුට යවලා තියෙනවා මේකට සම්බන්ධ වෙන්න කියලා ඒ නිසා තමන් දන්න ඉන්දියානු පකිස්තානු බංග්ලාදේශ මේ කලාපයේ සහෝදරවරුන්ට මොකද මාතෘකාව මාතෘකාව දාලා තියෙන්නේ මම හිතන්නේ මේ COVID-19 සහ ලෝකාර්ථික අර්බුදය ලංකාවට එක කොහොමද බලපාන්නේ කියන ප්‍රශ්නයක් තමයි මම හිතන්නේ තියෙන්නේ එයා අදහස් කරනවා පශ්චාත් ඡන්ද තත්වයක් සාකච්ඡාව ඇතුළත ඒ ඒක තමයි මේ සාකච්ඡාව තියෙන්නේ එකට පුළුවන් තරම් සහෝදරු මෙහෙත් වෙන්න කියලා මම ආරාධනා කරනවා අගෝස්තු 15 වෙනිදා මයිකල් රොබර්ට්ස් විසින් අවසහයේ සිට 8 දක්වා පවත්වනු ලබන සාකච්ඡා. එමනම් නීල් සහෝදරට නැවත ස්තුතියි. විශේෂයෙන් මේ පිටරටවලින් පැමිණි සහෝදරවරු අපි කියනවා තවදුරටත් මේ රටේ ඇතුළ වෙන මේ ප්‍රශ්නවලට වඩා ආසන්නව සම්බන්ධ වීමට කටයුතු කරන්න කියලා මේ විදිහේ සාකච්ඡාවලට සම්බන්ධ. දැන් ඔයගොල්ලන්ට වඩා ලේසි වෙයි. දැන් අපි අපේ අලුත් වෙබ්සයිට් එක පටන් ගන්නවා මේ මාසේ මැද වෙනකොට. දැනටම අපි ඒක පිළිවෙල කරලා තියෙන්නේ. ඒකට සහෝදරුන්ට අදහස් දෙන්න පුළුවන් නම් ඒක හුඟක් ප්‍රයෝජනවත් වීම කියන්නේ මේ සාකච්ඡාව ඉදිරියට ගෙන යන්න. පද සයිට් එක ඒ සඳහා ඔව් दुर्लभ अवस्था माइकल रोबोट्स විශේෂයෙන් අපුණු ආසියානු කලාපයේ සහෝදරවරුන්ට
මැදිහත් වීමට ඔව් කියලා අවසන් ස්තුතියි නීල් සහෝදරයා හරි thank you අල්ප සහෝදරයා මම මේල් එකක් කිව්වා කොහොමද ආටිකල් එක කියන්නේ මම උත්තරය කියන්නේ ඒකට හරි නේද එන Hey, thank you. Vamos a utilizar otra.